නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ ආනාපාන සති භාවනා බහුලී කතා ආනාපාන සති සමාධි භාවිතෝ බහුලී කතෝ සන්තෝ චේව පනීතෝ ච අසේචන කෝච සුඛෝ ච විහාරෝ uppannuppanneච පාපකේ අකුසලේ ධම්මේ ඨානසෝ අන්තරදාපේති වූපසමේති ශ්‍රද්ධාවන්ත පින්නතුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ආනාපාන සති කර්මස්ථාන භාවනා විවරණය කරමින් දේශනා කළ මජ්ක්‍ධිම නිකායේ ආනාපාන සති සූත්‍රයේන පාඨයක් මේ ප්‍රකාශ වුණේ. ආනාපාන සති සමාධි දෙක්ඛවේ භාවිතෝ බහුලීකතු මහණෙනි ආනාපාන සති සමාධි භාවිතාව කරන ලද්දේ නම් බහුලීකృత කරන ලද්දේ නම් සන්තෝ චේව ශාන්තද වන්නේය පනීතෝච ප්‍රණීතද වන්නේය අසේචනකෝච ස්වභාවයෙන්ම මధుරද වන්නේය සුඛෝච විහාරෝ සැප විහරණයක්ද වන්නේය uppannuppanneච උපනුපන්නා වූ පාපකේ අකුසලයේ ධම්මේ ලාමක අකුසල ධර්මයන් ඨානසෝ අන්තරදාපේති වූපසමේති ඒ තනදීම අතුරුදහන් කරයි සංසිඳුවයි මේකයි කෙටිතේරුම මේ සූත්‍ර පාඨයේ. එහිදීම සඳහන් කොට වදාළ ආනාපාන සති සමාධි භාවිතෝ බහුලීකතෝ චත්තාරෝ සතිපට්ඨානේ පරිපූර්ණේති. චත්තාරෝ සතිපට්ඨාන භාවිතා බහුලීකතා සත්බොජ්ජංගේ පරිපූර්ණේති. සත්බොජ්ජංගා භාවිතා බහුලීකතා විද්‍යා විමුක්ති ඵල සත්‍ය කිරියා හෝති. ආනාපාන සති සමාධියේ භාවිත බහුලීකృత කරන ලද්දේ නම් එමඟින් සතිපට්ඨාන සතර පරිපූර්ණ වෙයි. සතිපට්ඨාන සතර පරිපූර්ණ වීමෙන් සප්ත බොජ්ජංග ධර්ම පරිපූර්ණ බාටපත් වෙනවා. සප්ත බොජ්ජංග ධර්ම පරිපූර්ණ වීමෙන් ත්‍රිවිද්‍යා අෂ්ටවිද්‍යා සහිත විද්‍යා සම්පත්තිය සතර මාර්ගඥානත් ආර්ය සත්‍ය අවබෝධයෙන් ලෝකෝත්තර ඵල සාක්ෂාත් කිරීම සිද්ධ වෙයි කියන එක මේ සූත්‍ර පාඨය සඳහන් වුණා. පින්නතුනි අද උදෑසනේ සිට පින්නතුන් මේ ආනාපාන සතිය සමග යෙදුණා. මේ ආනාපාන සතිය කියන භාවනාව මහා පුරුෂ භාවනාවක්. ලෝතුරා බුදු වෙන සම්මා සම්බුදුරයන් වහන්සේලාගේ මූල කර්මස්ථානයේ ආනාපාන සති කර්මස්ථානයයි. එනිසා මේකට කියනවා මහා පුරුෂ භාවනාව. සිද්ධාර්ථ ගෞතම ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ සිද්ධාර්ථ කුමාරෝත්පත්තියට පත්ී මාස 5කදී හරියට වප්පෝය දවසේ වප්මඟුල් උළෙලේදී දඹගස් හේවණේදී ප්‍රථම කොට කාගේවත් උපදේශක් නොමැතිව ආනාපාන සතියෙන් ප්‍රථම ධානය ඉපදෙව්වා. ඒ ආචාර්ය කවුරුත් බුද්ධ චරිතය ගැන දන්න අය දන්නවා. එවැගේම බුදු වෙන බෝධි මූලයේදීද තමන් වහන්සේ අෂ්ට සමාපත්තිලාභීව සිටියත් පදනම් කොට ගත්තේ ආනාපාන සති කර්මස්ථානයයි. ආනාපාන සති කර්මස්ථානයෙන් රූපාචර ධාන සතර උපදවන ඉතිරි අර්පණා කර්මස්ථාන 30ම සම්පූර්ණ කළා. එතන දේශනා පාළියේ තියෙන කෙටියෙන් නමුත් ඒ භාවනා මාර්ගයේ හඳුන්වනක පැහැදිලි වෙනවා දසකසින දසාසුබ කායගත සතිය බ්‍රහ්ම විහාර කියන ඉතිරි භාවනා සියල්ලම කර්මස්ථාන 30ක් තියෙනවා ධ්‍යාන වැඩෙන ඒ ධ්‍යාන වැඩෙන කර්මස්ථාන 30ම ඒ මහෝත්තමයන් වහන්සේ සම්පූර්ණ කළා. ඊළඟට තමයි අභිඥා බල සියල්ල එකතු කෙරේ. පළමුවෙන් පුබ්බේ නිවාස ඥානයට යොමු වුණා. ඊළඟට දිබ්බ චක්කු ඥානයට යොමු වුණා.
අනිත් අභිඥාවන් එතෙන්දී පාවිච්චි කරන්න අවශ්‍යුනේ නැහැ. මේ අතීත අනාගත වර්තමාන තුන් කාලයේ ස්කන්ධ පරම්පරා පවත්න හැටි මේ අභිඥා දෙකෙන් දැකගත්තා. ඊට පස්සේ තමයි පටිච්ච සමුප්පාදයට බැහැගෙන හේතුඵල පරම්පරාවෙන් ස්කන්ධ පරම්පරා පැමිණි ඇති මැනවින් ආબોධ කර ගනිමින් ඊටාම තීක්ෂණ ක්‍රමයකින් පටිච්චසමුප්පාදයේ සම්වර්ධනය කොට ලෝතර බුද්ධ රාජ්‍යයට පැමිණවදාලේ. දැන් අපේ මේ භාවනා මාර්ගයේ බොහොම සරල වූද සපදායක වූද භාවනාවක් බා මේ සූත්‍ර පාඨයෙන් කියවෙනවා. ආනාපාන සතිය භාවිතා බහුලීකృత කිරීමෙන් ලැබෙන සමාධිය නිසා කයයි හිත දෙකම සාන්ත වෙනවා. ඒකයි සන්තෝෂය වෙකිවි. කයෙත් සංසිඳෙනවා. ඒ සංසිඳීම කොච්චර සංසිඳනවාද කියනවා නම් හරියට නොසැලෙන තැනක දැල්ලෝ පහන් සිලුවක් වගේ බොහෝම නිශ්චලව ආලෝකමත් මේ කායික මානසික සංසිඳීම පවතිනවා. පණීතෝච කිව්වේ මේ රසනීරු ආහාරයක් කියන එක නෙමෙයි. අද කාලේ බොහෝ සෙයින් මේ ප්‍රණීත කියන වචනේ භාවිතා කරන්නේ මිහිරි රසයටයි. මේ පණීත කියන්නේ මිහිරි රසය නොවේ පින්නතුනි. පණීත කියන්නේ ශ්‍රේෂ්ඨත්වයයි. පින්නතුන් අහලා තියෙනවා නේද? හීනා ධම්මා, මජ්ක්‍ධිමා ධම්මා, පණීතා ධම්මා කියලා බුද්ධ වචනයක්. එතන හීනා ධම්මා අකුසල ධර්ම. මජ්ක්‍ධිමා ධම්මා ලෞකික කුසල විපාක ක්‍රියා ධර්ම. පණීතා ධම්මා ලෝකෝත්තර මාර්ගඵල නිර්වාණය. එතකොට දෙන පණීත කිව්වේ රසමීරු භෝජනයක් වගේ එකක් නෙමෙයි, ශ්‍රේෂ්ඨත්වයයි. එනිසා මේ ආනාපාන සතිය වැඩිමින් පුජ්‍යලයාගේ సంతානය ශ්‍රේෂ්ඨ භාවයට උත්තරීතර බාටපත් වෙනවා. අසේ කෙනකෝච කිව්වේ දැන් අපි තේ කෝප්පයක් රසවත් කරගන්න දානවා නේද සීනි. පොද්ද රසවත් කරගන්න ලුණු ඇඹුල් දානවා නේද? එසේ නැත්නම් ඒක රස වෙන්නේ නැහැ නේද? ඒ වාගේ අමුතුවෙන් යමක් එකතු කරන්න අවශ්‍ය නැහැ මේ ආනාපාන සතිය රසවත් වෙන්න. ආනාපාන සතිය වැඩිමම මහත් මధుරයක් රසයක් වෙනවා. ඒ කියන්නේ දිවට ලැබෙන රසය වාගේ නෙමෙයි මනසට ලැබෙන පුදුමාකාර නිරාමිස සැපයක් ආනාපාන සතියෙන් ලැබෙනවා. ඒකයි මෙතන අසේකනකෝච කිව්වේ. සේකනක කියන්නේ යමක් මිශ්‍ර කිරීම. මිශ්‍ර කරන්න දෙයක් නෑ ආනාපාන සතිය වැඩිමම ස්වභාවයෙන් මේ ප්‍රතිඵලය මధుර වෙනවා. සුඛෝච විහාරෝ කිව්වේ ආනාපාන සතිය වඩන්නම් කායික වශයෙන්ද නිරෝගී වෙනවා. කායික වශයෙන් නිරෝගී වෙනවා. මානසික වශයෙන් නිරෝගී වෙනවා. එනිසා සිව්විරියව බොහෝම සැපෙන් පවත්වා ගන්න සමත් වෙනවා. සමාරීත සුද්ධ විපස්සනා වඩන යෝගාවචරය බොහෝ කායික වේදනාවන්ටපත් වෙනවා. නමුත් ආනාපාන සතිය වඩන යෝගාවචරය තියෙන කායික වේදනා පවා සංසිඳීමෙන් සාන්ත බවට සපවත් බවටපත් වෙනවා. එවමනක් නෙමෙයි. දැන් අද කාලේ බොහෝ යෝගාවචරයෝ පළමුවෙන්ම යනවා ගැඹුරු භාවනාවන් කරන්න. ඒ කියන්නේ කසින භාවනා වැනි දේවල් කරන්න ගිහින් සමහර ඇත්තෝ මානසික දුර්වලතාවන්න පවාපත් වෙනවා. ඥාන විබ්බන්ත කියන තත්ත්වයටපත් වෙනවා. ඥාන විබ්බන්ත කියන්නේ භාවනා කරන්න බැරි උමතු බවක් ඇති වෙනවා. නමුත් මේ ආනාපාන සතිය වඩන යෝගාවචරයාට මේ කියන්නේ ගැඹුරු කසින භාවනා පවා අසුභ භාවනා බව බොහෝම සැපදායකව වඩන්න පුළුවන්. ඒ නිසා තමයි මේක කිව්වේ සුඛෝච විහාරෝ සප විහරණයක් වෙනවා. ආනාපාන සතිය වඩන යෝගාවචරයාට කවදාකවත්ම බාධාවක් එන්නේ නැහැ. හේතුව මේක බොහොම සරලව ඉදිරියට යන භාවනාවක් නිසායි. අනික uppannේත පාපකේ අකුසලේ ධම්මේ ථානසෝ අන්තරදාපේති රූප සමේති කිව්වේ තමන්ගේ හිතේ පහළ වෙන උපක්ලේශ ධර්ම තියෙනවා. ලෝභය, දෝෂය, මෝහය මුල් කොට ඇති නානාවිද උපක්ලේශ ඇති වෙනවා. මොනවද මේ උපක්ලේශ 16ක් තියෙනවානේ. ප්‍රධාන වශයෙන් උපක්ලේශ 16ක් තියෙනවා. මේ අපි ඇඳිනගෙන තියෙන්නට ඕනේ. අභිජ්ජා ව්‍යාපාද, ක්‍රෝධ උපනාහ, මක්ඛ පලාස, ඉස්සාමච්චරිය, මායා සාතේය, කම්බ සාරම්භ, මාන අතිමාන, මද ප්‍රමාද. මේ දෙක කියවේ කොටස් 8ක්, එතන 16ක් තියෙනවා. අවිජ්ජා ව්‍යාපාද කියවේ දැඩි ලෝභයයි දැඩි ව්‍යාපාදේ තරහවයි. ක්‍රෝධ උපනාහ කියවේ නිතර කිපෙන සුළු බවයි වෛර පරිගන්නා බවයි.
ඒ කියන්නේ බද්ධ වෛරයක් ඇති කර ගන්නා බවයි. එවාගෙම ඉස්සා මච්චරී කිවි අනුන්ගේ සැපයට ඊර්ෂ්‍යා කිරීමයි, තමන්ගේ සම්පත් සංගවා ගැනීමයි. මායා සාකේය, මායා කිවියේ තියෙන අගුණ සංගවා ගැනීමයි, සාකේයකින් නැති ගුණ අඟවීමයි. මායා සාකේය තම්බ සාරම්භ. තම්බ කියන්නේ ගුණයට නොනැමෙන දරදඬුකමයි, සාරම්භ කියන්නේ එකට එක කිරීමයි, පලි ගැනීමයි. මාන අතිමාන, මානය ඇති කර ගන්නවා පමණක් නෙවෙයි, අතිමානයත් ඇති කර ගන්නවා. මද ප්‍රමාද, එවාගෙම මත් වෙනවා 27 ආකාරයකින් යමකින් මත් වෙනවා. මද ප්‍රමාද කියන්නේ නිතර කුසල් කිරීමේ අමතක වීමක් වෙනවා. මෙන්න මේ 16 අවිද්‍යාව, ව්‍යාපාද, ක්‍රෝධ, උපනා, මක්ඛපලාස කිවේ මක්ඛ කිවේ ගුණමකුකම. අනුන්ගෙන් ලද උපකාර සම්පූර්ණයෙන්ම මකා දානවා, අකෘතක් වෙනවා. එවාගෙම පලාස කියන්නේ අනුන්ගේ ගුණවත්තා එක තමා සමකොට හිතනවා, තමන්ට වඩා උසස් ගුණවතෙක් ඉන්න බවක් පිළිගන්නේ නැහැ. ඔය කියන්නේ මේ 16 ආකාර උපක්ලේශ නොයෙක් මොහුනුවරින් ඇවිල්ලා පුජ්‍යලයව රවක් කරනවා. ඒවා උපක්ලේශයන් දෙන්නේ මේ ආනාපාන සතිය වඩනකොට. මක් නිසාද? ආනාපාන සතිය වඩන්න එළඹ සිටි සිහියෙන් ඉන්නවා. තමන්ගේ සිහිය මනවින් අවදීන් තියෙන නිසා උපක්ලේශ හිතේ පහළ වෙන්නේ ඉඩක් නැහැ. ඒවා දුරින්ම දුර වෙනවා, ඈත් වෙනවා. ඊළඟට ආනාපාන සතිය වැඩිීමේ සතිපට්ඨාන 4 වැඩෙනවා. ආනාපාන සතියේ කායානුපස්සන සතිපට්ඨානයක්. කායානුපස්සන සතිපට්ඨාන වශයෙන් ආස්වාස ප්‍රස්වාස ආරමුණේ සිහිය පිහිටුවාගෙන ඉන්නකොට එහිලා පවතින සෝමනස්ස වේදනාව. ඒ සෝමනස්ස වේදනාව ඒ සතිපට්ඨාන සිහියෙන් සංප්‍රයුක්ත නිසා ඒක වේදනානුපස්සනාව වෙනවා. එවැගේම මේ වඩන කුසල් සිත සිහියෙන් යුක්ත නිසා එතෙන්දී චිත්තානුපස්සනා සතිපට්ඨානයේද වැඩෙනවා. ඒ කුසල් සිතේ තියෙන ඉතිරි ඡායසක ධර්ම සියල්ල මේ සතියේ සමන්විත බැවින්, මිශ්‍ර බැවින්, සංප්‍රයුක්ත බැවින් ඒවා ධම්මානුපස්සනා වෙනවා. මේ නිසා ආනාපාන සති කියන කායානුපස්සනා වඩනකොට සතිපට්ඨාන 4 මෙතන වැඩෙනවා. සතිපට්ඨාන 4 වැඩෙනකොට සම්‍යක් ප්‍රදාන් වීර්ය 4ක් වැඩෙනවා. ඉන් එවාගෙම ඉර්ධිපාද 4ක් වැඩෙනවා. ඉන්ද්‍රිය ධර්ම 5ක් වැඩෙනවා. බල ධර්ම 5ක් වැඩෙනවා. මෙතන කියුණා කෙලිම බොජ්ජංග වැඩෙන හැටි. ආනාපාන සතිය වැඩිම සති සම්බොජ්ජංගේ වැඩිමක්. එහිදී පවතිනා වූ අමෝහේවත් ප්‍රඥාව ධම්මේචේ සම්බොජ්ජංගේ. එහිකේ තියෙන වීරිය විරිය සම්බොජ්ජංගේ. එහිකේ තියෙන ප්‍රීතිය ප්‍රීති සම්බොජ්ජංගේ. ඒසිතේ පහළ වෙන කාය පස්සද්ධි, චිත්ත පස්සද්ධි දෙක පස්සද්ධි සම්බොජ්ජංගය. ඒසිතේ තියෙන එකඟත්වයේ සමාධි සම්බොජ්ජංගය. ඒසිතේ සමවාහිත බව උපේක්ඛා සම්බොජ්ජංගය. සමවාහිත කියන්නේ මෙතන වේදනා උපේක්ඛාව නෙමෙයි. මෙතන බොජ්ජංග උපේක්ඛාව කියන්නේ තමාගේ ඊ타මාත්ම ප්‍රියමනාප පුජ්‍යලයන් ගැනවත් ප්‍රියමනාප පරිස්කාර දේපොළ ගැනවත් තමන්ගේ හිතේ ඇලීමක් ගැඳීමක් නැහැ, මදහත් බව. කොකට කියන්නේ తත්‍ර මජ්ජත්තතාව කියලා. මේ කියන බොජ්ජංග 7ම වැඩෙනවා. එතමනක් නෙමෙයි, ආනාපාන සතිය වඩන්නාගේ సంతානේ ආර්ය අෂ්ටාංග මාර්ගයත් වැඩෙනවා. ආනාපාන සතිය වැඩිමෙන් සම්මා සතිය කෙරෙනවා. සම්මා සතිය එකම ඔය සම්මා දිට්ඨිය කියන ප්‍රඥාව වැඩෙනවා. ඒ වගේම සම්මා සංකල්පනා වැඩෙනවා. ඒ වගේම සම්මා වායාම වැඩෙනවා. සම්මා සමාධිය වැඩෙනවා. සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන සීලේත අංග 3ද එයින් පිරිසුදු වෙනවා. නිසා මේ ආනාපාන සතිය වැඩිමින් ආනාපාන සතියේ පමණක් නෙමෙයි බෝධිපාක්ෂික ධර්ම 37ම වැඩෙනවා, පිරෙනවා. බෝධිපාක්ෂික ධර්ම 37 වැඩිම නිසා මොකද වෙන්නේ? තමන්ගේ సంతානයෙහි අර බෝධිපාක් ධර්මයන් වැඩිමින් ඇති වෙන ආબોධය නිසා විදර්ශනා ඥාන සම්පූර්ණ වීගෙන ගිහිල්ලා සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියන ආර්ය මාර්ගඵලානුක්‍රමයෙන් රහත් බෝධි, පසේ බෝධි, අභිසම්බෝධියයි පැතු බෝධියකින් අමා මහ නිවන සාක්ෂාත් වෙනවා. දැන් අපි සලකා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. දැන් අපි ආනාපාන සතිය වඩනකොට තනක් නියම කරගන්නවා. අරඤ්‍යගතෝ, රුක්ඛමූලගතෝ, ශුඤ්ඤාගාරගතෝ කියන තුනක් තියෙනවානේ. ඒ කියන්නේ මනුෂ්‍ය වාසයෙන්
බඹ 500ක් දුර පිහිටි ආරණ්‍යයක්. ඒකකින් භික්ෂුන් වහන්සේලාට තමයි පුළුවන්. රුක්කමූලගතෝ කියන්නේ සතුන්ගෙන් බාධාවක් නැති විවේක තැනක පිහිටි ගස් මුලක් ඇසුරු කරගන්නවා. එතනත් බොහොම වාතාශ්‍රයේ පිරිසුදු නිසා සමාධි කරගන්න ලේසි. ශුන්‍යාගාරගතෝ කියන්නේ ජන සංචාරයෙන් තොර වූ අනුන්ගේ කතාබස් ඇහෙන්ද පේන්න දැනෙන්නේ නැති විවේක තැනක් වෙන් කරගන්නවා. දැන් මේ හේනේගම භාවනා මධ්‍යස්ථානයේ ශූන්‍යාගාරයක්. යන්නේ බස් වාහනවල ශබ්දපා බොහොම අඩුයි. මිනිස්යන්ගේ බාහිර කටහඬ අඩුයි. කුරුල්ලන්ගේ කොබෙයියන්ගේ සතුන්ගේ හඬ බාධාවක් නැහැ. ඒක අහසේ පාවෙන මේ හුලං රැල්ලේ සද්ද වගේ තමයි ගණන් ගන්නෙ නැහැ. මිනිස්යන්ගේ කටහඬ ඇහෙනවා නම් එතන ශූන්‍යාගාරයක් නෙවෙයි. දැන් මෙතන 200ක් ඉන්නවා එක්කෙනෙක්වත් කිඹුමක් කරින තරම්වත් සද්දයක් නැත්නම් එතනත් බොහොම හොඳ ශූන්‍යාගාරයක්. දැන් අපි මේ පුහුණු වීම වශයෙන් පෙරහුරුවයි ලබන්නේ නිසා පිරිසක් මැද්දේ ඉන්නකොට සුළු බාධාවල් ආවත් ඒවා ගණන් ගන්නේ නැහැ. ඒවා කොහොම තමන්ගේ දියුණුවට උපකාර කරගන්නවා. ඉවසීම දියුණු කරගන්නවා. ඊළඟට මේ ශූන්‍යාගාරයකට විවේක ස්ථානයකට වී නැගිනිර බලාගෙන වාඩි වෙනවා. නැගිනිර බලා ගන්න නොහැකි නම් උතුරු දිශා බලා ගන්නවා. මේක තමයි දිශා වශයෙන් බලන්න උපදෙස් දීලා තියෙන පූර්වාචාර්යයන් වහන්සේලා. අපේ බුදුරජාණන් වහන්සේ හැම විටම වාඩි වෙන්නේ නැගිනිර බලාගෙනයි. නැගිනිරට ගෞරව කිරීමක් නෙමෙයි, නැගිනිර කියන්නේ ආලෝකයේ උදා වෙන දිශාවයි. භාවනාවෙන් උතුම් ආලෝකයක් අපට ලැබෙන්න තියෙනවා, සමාධි ආලෝකේ සහ ප්‍රඥා ආලෝකේ. එනිසා ආලෝකයේ උදාවන උදාගිර දිශාවට හැරිලා ඒ දිශාවට වාඩිලා ඉන්නකොට බොහොම පහසුවෙන් හිතේ සමාධිය උපදවා ගන්න පුළුවන් නිසායි නැගිනිර බලාගෙන වාඩි වෙන්න කියයි. එසේ නැත්නම් උතුරු දිශාව. අනිත් දිශාවකට ආදේශයෙන් වාඩි වුණා කියලා ඒක පාපයක් නෙමෙයි. නමුත් තනියෙන් වාඩි වෙනකොට නැගිනිර දිශාව බලා වාඩි වීම වැදගත් වෙනවා. එසේ වාඩි වෙනකොට නිසේදති පල්ලංකං ආභුජිත්වා උජුං කායම් පනිදාය. වාඩි වීමේ ඉරියව්ව තමයි උඩුකය කෙලින් තබා ගැනීම පරියංකය බැඳගෙන. මේ පරියංක ක්‍රම කීපයක් තියෙනවා. පරියංක ක්‍රම වලින් බොහොම සරල පරියංක ක්‍රමයකට කියන සුඛාසනය කියලා. ඒ කියන්නේ මේ එක පයක් පමණක් කලග උඩ තියා ගන්නවා, අනිත් මේ පරියංකේ වගේම වාඩි වෙලා ඉන්නවා. ඒක සාමාන්‍යයෙන් පිරිමි පක්ෂයටයි බුදුරජාන් වහන්සේ අනිත් මේ යෝගීවරුත් උපදෙස් දෙන්නේ. තව තියෙනවා පద్මාසනය. ඒක හැමෝටම අපහසු වෙන්න පුළුවන්. කුඩා කාලේ පටන් පුරුදු අයට පුළුවනි. අනික තමයි සිද්ධාසනය. සිද්ධාසනය කියන්නේ දෙපය පළල් කරලා කකුලෙන් කකුල කෙන්ඩෙන් කෙන්ඩ තවරෙන්නේ නැති ඇටයට තබා ගන්නවා. එතකොට මුළු කලව දෙපැත්තෙම පොළොවට සමාන්තරව හේතු වෙලා තියෙනකොට ඇඟ සරලයි, බර අඩුයි. හොඳට උඩුකය කෙලින් තබා ගන්න පුළුවන්. ඒකත් පුරුෂ පක්ෂයටයි. කාන්තා පක්ෂයේ නියමිත ආසන දෙකක් තියෙනවා, වජ්‍රාසනය සහ අර්ධ පරියංකය කියලා. වජ්‍රාසනය කියන්නේ දන ගහගෙන වාඩි වෙලා විලිමු දෙක දෙපැත්තට පළල් කරලා ඒ උඩ වාඩි වෙනවා. එතකොට උඩුකය හොඳට කෙලින් තබා ගන්න පුළුවන්. ඒක මව්වරුන්ට බොහොම පහසුයි. පුරුෂ පක්ෂයෙන්වත් ඒක කරන්න පුළුවනි. අර්ධ පරියංකය කියන්නේ එක පැත්තකට දෙපය නමාගෙන වාඩි වෙන හැටි. බොහෝසෙන් මව්වරු ඒ විදිහට වාඩි වෙනවා. මේ වාඩි වීමේ අවශ්‍යතාව උඩුකය කෙලින් තබා ගැනීමයි. සමාත වයෝවෘද්ධයන්ට හේතු වෙන්නේ නැතුව බැරි වෙනවා. ධනිස් වේදන නිසා. ඒ මායට අංග 3-4 ගොසේ මෙත්‍යක් කියන්නේ තද ආසනයක් තියාගන්නකොට ධන දෙක වේදනා නැතුව තබා ගන්න පුළුවනි. අන්නේ විදිහේ උඩුකය කෙලින් තබා ගැනීම මේට අත්‍යවශ්‍යයි. වෙනත් භාවනාවන්ට වඩා ආනාපාන සතිය සඳහා මේ ඉරියව්ව නියම කරලා තියෙනවා. ආනාපාන සතියෙහි ස්වභාවය පටන් ගැනීමේදී හුස්ම රැල්ල ඕලාරිකව තිබුණත් හුස්ම රැල්ලේකදී සිහි පිහිටුවාගෙන පැයක්මාරක් ඉන්නකොට හුස්ම රැල්ල සාන්ත වෙනවා. ඉතින් උඩුකය කෙලින් නොතිබුණා නම් බෙල්ල පිටකොන්ද ඇදට තිබුණා නම් හුස්ම රැල්ල දැනෙන්නේ නැති වෙනවා. මේ දැනෙන්නේ නැති වීමට හේතු වෙන නිසා තමයි උඩුකය කෙලින් තබා ගන්න අවසර දීලා තියෙන්නේ බුද්ධ වචනේ. එතමනක් නෙමෙයි. උඩුකය කෙලින් තබා ගැනීමේදී මොළයේ දක්වා ගලාගෙන යන ලේ ධාරාව පහසුවෙන් ගමන් කරනවා. අපේ හිත වැඩ කරන මොළයේ සම්බන්ධව සියුම් කේශනාලිකාවන් නිසිසේ ලේ ධාතුව ගලාගෙන යනවා නම් වේගයෙන් මනස අසුරවන්න සිහිය පිහිටුවා ගන්න ලේසි වෙනවා.
ඒ නිසා උඩුකය කෙලින් තබා ගැනීම සුදුසුයි. අනෙක් කාණේ තමයි උඩුකය කෙලින් නොතබා ගත්තොත් අපේ පිටකොඳු යට තේලියේ තියෙනවා කටු 18ක්. ඔය කටු 18 දෙපැත්තට තියෙන කියක් දැටි වාගේ කටු. ඒවා අපේ කොන්ද ඩිංගක් ඇද වෙලා තියෙනවා නම් මාංශ පේශි වල තෙරපීමෙන් වේදනාව කරනවා. වේදනාව කිරීම නිසා වැඩි වෙලාවක් ඉන්න බෑ හෙල්ලෙන්නේ නැතුව. පිටකොන්ද කෙලින් තියෙනකොට කටු පේලි දෙපැත්තේ තියෙන යටි මාංශ පේශි වල තෙරපෙන්නේ නැති නිසා වේදනාවක් නොවේ බොහෝ වේලාවක් පහසුවෙන් ඉන්න පුළුවන් වෙනවා. ඒ නිසා මේ ආනාපාන සතිය වැනි සමාධි භාවනාවක් කරනකොට වේදනාව විඳ විඳින්න සුදුසු නැහැ. වේදනාව විඳින්මින් ඉන්නකොට සමාධි කරගන්න බෑ. ඒ නිසා තමයි උඩුකය කෙලෙන් තබා ගන්න බුදුරජාණන් වහන්සේම උපදෙස් කියලා තියෙන්නේ. එසේ උඩුකය කෙලින් තබාගෙන දෙල්ලත් කෙලින් තබාගෙන නාසිකාග කෙරෙහි සිහිය පිහිටුවා ගන්නවා. ඒකයි පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කියලා වදාළේ. තමන්ගේ සිහිය නාසිකා දොරටුවට අභිමුඛව පිහිටුවා ගන්න. නාසිකා දොරටුෙහි හිත රඳවා ගන්නවා නෙමෙයි. එතන අභිමුඛව සිහිය පිහිටුවා ගන්න. දොරටු පාලයක් දොරක් දිහා බලාගෙන ඉන්නේ නැහැ. දොරෙන් ඇතුල් වෙන පුරුෂයන් ගැන පරීක්ෂා කරන්නේ. ඒ වාගේ නාසිකා දොරටුව තමන්ගේ ඉම හැටියට තියාගෙන ඇතුල් වෙන පිටේන හුස්ම රැල්ල බලා ගැනීම සඳහා සිහිය පිහිටුවා ගැනීමයි පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. ඊළඟට සෝ සතෝ වාසසති සතෝ පස්සසති. සිහියෙන්ම ආස්වාස ගන්නවා සිහියෙන්ම ප්‍රස්වාස කරනවා. මේ ආස්වාස ප්‍රස්වාස ගැනීමේදී ඕනෑකමින් ගන්නෙ නැහැ. ස්වභාවයෙන්ම හුස්ම ගන්න හැටියට ගැනෙන්න අරින්නට ඕනේ. Tamande තියෙන්නේ ඒ හුස්ම රැල්ල ඇතුල් වීම පිටවීම අවස්ථා දෙකේදී සතෝකාරී වීමයි. සතෝකාරී වෙනවා කියන්නේ හිත වෙන අතකට යා නොදී හුස්ම රැල්ල කෙරීම සිහිය පිහිටුවාගෙන බලා සිටීමයි. නාසිකා දොරටුව දිහා බලාගෙන ඉන්නවා නෙමෙයි ඇතුල් වෙන පිට වෙන හුස්ම රැල්ල දුන්සෙලුවක් වාගේ ඇතුල් වෙන පිට වෙන ඇති හිතින් බලාගෙන ඉන්නවා. නාසිකා දොරටුවෙන් ඇතුළට හිත යවන්නේ නැහැ. නාසිකා දොරටුවෙන් ඈතට පිටකට හිත යවන්නේ නැහැ. නාසිකා දොරටුව සමීපයේම සිහිය පිහිටුවාගෙන හුස්ම රැල්ල කෙරෙහි අවධානයෙන් සිහියෙන් බලාගෙන ඉන්න අවදියෙන්. ඒ බලාගෙන ඉඳීමේ පහසුව පිණිස පූර්ව ආචාර්යයන් වහන්සේලා උපදෙස් දීලා තියෙනවා ගණනා කියන පිළිවෙත. ගණන් කිරීම. ඒ විසුද්ධි මාර්ගයේ වෙනත් අර්ථ කතාවලත් විශේෂයෙන් විනයාර්ථ කතාවේ ඔය ගණන් කිරීම එක ක්‍රමයකට උගන්වනවා. ඒක බොහොම කෙටි වේලාවකින් වෙනස් වෙන නිසා සමහර යෝගාවචරයන් අපහසුයි. ඒ උගන්වනවා ඇතුළට ගන්න හුස්ම 1යි පිට වෙන හුස්ම 2යි අයත් ගන්නකොට 3යි පිටකවට 4යි ඔහොම මාරු වෙනවා නිතරම. නමුත් ඒක සමහර යෝගාවචරයන් අපහසුයි. එනිසා මෑත භාගයේ බුරුමරාට මෝලමියෙන් පහව භාවනා මධ්‍යස්ථානාධිපති ස්වාමින් වහන්සේ තමන්ගේ අධ්‍යක්ීමත් එක්ක උපදෙස් දෙනවා සරල ක්‍රමයක්. ඇතුළට ගන්න හුස්ම රැල්ල ආස්වාස 1යි කියලා හිතෙනවා පිට කරන හුස්ම රැල්ල ප්‍රස්වාස 1යි කියලා හිතෙනවා දෙකම 1යි කියලා හිතෙනවා. ඊළඟට ආස්වාස 2යි ප්‍රස්වාස 2යි. ඊළඟට ආස්වාස 3යි ප්‍රස්වාස 3යි. ඔහොම ගිහිල්ලා 8 දක්වා පමණක් යනවා. අපි ඒව මොකද 8න් නවත්තන්නේ 10ක් නැද්ද කියලා. ඒ ස්වාමීන් වහන්සේ අපි මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ වර්ණ නිසා ඒක සිහිවත් වෙන්න 8න් නවත්තනවා කියලා මට දක් නැහැ. බුද්ධ වචනේ උපදෙස් කියන්නේ එක්කෝ 5 දක්වා ගිහින් නවත්තනවා නැත්නම් 6 දක්වා නැත්නම් 7 දක්වා නැත්නම් 8 දක්වා නැත්නම් 10 දක්වා. 10ට වඩා ඉහළට ගණන් ගෙනියන්නේ නැහැ. 5ට වඩා අඩුවෙන් ගණන නවත්තන්නේ නැහැ. එතකොට මේ මධ්‍යම නිසා 8 දක්වා ගණන් කිරීම කිසි වරදක් නැහැ. එතකොට මේ ක්‍රමයට ගණන මෙනෙහි කරනවා. ගණන් මෙනෙහි කරන්නේ කිසිවක් පිණිස නෙමෙයි. හිත යහා මෙහා දුවන ගමන් නවත්වන්නටයි. බොහෝ සෙයින් මේ හිත නිතර වෙන අරමුණු සොයසොයා දුවන සිතක්. උපමාවක් තියෙනවා පින්නතුන් දන්නවා වනාන්තරයේම ඉපදිලා වනාන්තරයේම තමන්ගේ මව් දිනගේ කිරි දීලා හැදිලා වැඩිලා කුළු වස්සෙකු ඉන්නවා. මේ කුළු වස්සා හොඳට වැඩිලා ඉන්නවා. දුවනවා පණිනවා. ඉතින් මේ වස්සාව මෙල්ල කරගන්න මේචල් කරගන්න කැමැති ගෝපාලෙක් මොකද කරන්නේ? මන්දක් දාලා මේ වස්ස අල්ලගෙන දිග කමයක පොඩ දුවන්න තරම් ඉඳ තියෙන කමයක බඳලා ලොකෝ ශක්තිමත් කණුවක බඳලා දානවා.
දැන් මේ වහුපැටිය බොහොම දඟලන වහුපැටිය දුවලා මේ කණුව වටේම කැරක ගිහිල්ලා තද වෙනකම්ම දුවනවා. අන්තිමේදී කණුව වටේ ඔහුට ඒ තටලෙච්චේ අණුව ලැහා ගන්න බැරි නිසා ඔහු එතන ගැතිර ගන්නවා. ගැතිර ගත්තා මේ ගෝපාලලා දින කීපයක් ඔහුට කන්න බොන්න නොදී ඉන්නවා. කන්න බොන්න නොදී ඉඳලා ඔහු ඇති වැටලා බොහොම මෙහෙසටපත් වුණා මලාකුණුනික උනාට පස්සේ ගිහිල්ලා අල්ලා ගන්නවා. අල්ලාගෙන නාහේ විදලා ඔහුට නිසි හැටියට කඩන්න බැරි හැටියට මන් දෙකෙන් බෙල්ලට දාලා මෙල්ල කරනවා. ඊට පස්සේ දින ගණනාවක් අඩුවෙන් කන්න බොන්න දීලා තමයි මේ වස්ස මෙල්ල කරගන්නේ. අන්තිමේදී වස්සගෙන් බොහොම වැඩ ගන්නවා. කරත්ත වල බඩු වැඩ ගන්නවා. සීසෑමට යොදා ගන්නවා. කොළ මඩවන්න යොදා ගන්නවා. වාගේම තමයි කවලම් යන්න යොදා ගන්නවා. පිටදුරද නැගලා යන්නත් පුරුදු කර ගන්නවා. මේ විදිහට මේ වසුපැටිය මෙල්ල කරගත්තන් පස්සේ බොහෝ වැඩ ගන්නවා. ඒ වගේ තමයි දීර්ඝ කාලයක් මේ සතුටින් ගන්න අරමුණු වලම රස විඳලා කුළු බවටපත් වූ මේ සිත මේක දමනය කරගන්න එක පාඩ පුළුවන් කමක් නෙමෙයි. බොහොම දුෂ්කරයි. ඒ නිසා මෙතන උපදෙස් දෙනවා දිගයති යොතකින් මේක අල්ලා ගන්න කියලා. දිගයති යොත තමයි මේ ආස්වාද ප්‍රස්වාස ආරමුණ. ශක්තිමත් කණුවක බඳින්න කියනවා. ශක්තිමත් කණුව තමයි සිහිය. සිහිය නැමැති ශක්තිමත් කණුවේ බැඳහම මේ කුළු අස්සාවැනි දුවන පයන හිත ඉතින් එහා මෙහා දුවලා අන්තිමේදී මේ හුස්ම රැල්ලෙන් පිට යන්න තැනක් නැති නිසා ඇවිල්ලා මෙතනම රැඳෙනවා නවතිනවා හති වැටෙනවා. ඊට පස්සේ මේ යෝගාවචරය වැඩි වෙලාවක් ඒ සිහිය පිහිටුවා ගන්නවා අර වහුපැටියට කන්න බොන්න නොදී ඉන්නවා වගේ. වෙන ආරමුණු ඔස්සේ දුවන්න නොදී මෙහිම යොදාගෙන ඉන්නවා. මේ ආස්වාස ප්‍රස්වාස ආරමුණේම යොදාගෙන ඉන්නවා පැය ගණන්. එසේ වැඩි වේලාවක් තිස්සේ ඔහොම හිතට වෙන ආරමුණට යන්නේ නොදී මනසින් මේක බැඳගෙන ඉන්නකොට අන්තිමේදී මේ සිතට ලොකු රසයක් ඇති වෙනවා. අර දුවන පයින් කාලේ ලැබෙච්ච රස වාගේ නෙමෙයි බොහොම නිරාමිෂ ශාන්ත සැපයක් මේ මනසට ඇති වෙනවා. ඒ ඇති උනේ මේ සිත එක්සම් කොට තබා ගැනීම හේතුව නිසායි. මේකේ උපමාව තමයි අර්ථ කතාවල හඳුන්වන්නේ සිත දමනය කර ගැනීමට. ඉතින් මේ ආනාපාන සතිය වඩන යෝගාවචරයා අපි උදෑසන සඳහන් කළාසේම මුලින්ම තමන්ගේ සීලය පිරිසුදු කර ගන්නවා. ඊළඟට තමන් සුදුසු ආසනයේ වාඩි වෙලා භාවනා පූර්ව කෘත්‍යය සම්පූර්ණ කරනවා. බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රේත ආචාර්යයන් වහන්සේගේ ජීවිතේ පූජා කරනවා. රත්නත්‍රයේ ජීවිතේ පූජා කිරීමෙන් තමන්ගේ සංකානේ රත්නත්‍රයේ පූජා වූ බැවින් බයක් ඇති ගැනීමක් නැතුව භාවනා කරන්න ශක්තිය ලැබෙනවා. ගුරුතුමන්ගේ ජීවිතේ පූජා කිරීමෙන් නිසි ආවාද අනුශාසනා කලට වේලාට ලැබෙනවා. එනිසා ඒක මහා උපකාරී වෙනවා. ඊළාට බුදු ගුණ, මෛත්‍රී, අසුභ මරණ සතියේ ටික වේලාවක් ආවර්ජන කරනවා. බුදු ගුණ මානසිකාරය කරන්නා වූ තැනැත්තාට කවදාකවත්ම භාවනා කිරීම එපා වෙන්නේ නැහැ. තමන්ගේ ශ්‍රද්ධා, ඉන්ද්‍රිය ශ්‍රද්ධා බලය ශක්තිමත් වෙනවා. මෛත්‍රී වඩන තැනැත්තාට බාහිර උපද්දර වෙන්නේ නැහැ. මනුෂ්‍යයන්ගෙන් අමනුෂ්‍යයන්ගෙන් පීඩාවක් එන්නේ නැහැ. එයින් ආරක්ෂාව සැලසෙනවා. පිළිකුල් භාවනා වැඩිම නිසා තමන්ගේ ශරීරය ගැන පවා පිළිකුල ඇතිව බැවින් රාගයක් එන්නේ නැහැ. ආශාවක් එන්නේ කාමච්ඡන්දේ යටපත් වෙනවා. මරණ සතිය වැඩිම නිසා යෝගාවචරයාට ප්‍රමාදයක් ඇති වෙන්නේ. දැන් කල යුතු දේ හෙටට කල් දාන්නේ නැහැ. ඒ නිසා කල යුතු යහපත් පිළිවෙත් තමා නොකර දිනු කර ගන්න අප්‍රමාද ගුණේ වැඩෙනවා. මෙන්න මේ කාරණා හතර තමයි මුලින් භාවනා පූර්ව කෘත්‍යයට භාවිතා කරන්නේ. ඊළඟට දැන් මේ භාවනා කරන යෝගාවචරය ආස්වාස ප්‍රස්වාස අරමුණේ කෙරෙහි අර මුලින් සඳහන් කළාසේම සිහිය පිහිටුවා ගන්නවා. සිහිය පිහිටුවාගෙන මෙනෙහි කිරීමේදී අර මුලින්ම ගණන මෙනෙහි කරනවා. ඊට පස්සේ හිතේ මියා දුවන්නේ නැති ඇටියට ගණන හරියට වටහා ගන්න පුළුවන් වුණා නම් පැටලෙන්නේ නැතුව ඊට පස්සේ ගණන් නවත්වනවා. නවත්තලා හුස්ම රැල්ලේ මුලැමැදාග පේන හැටියට ආස්වාස ප්‍රස්වාස වචනේම මෙනෙහි කරමින් සිහිය පිහිටුවා ගන්නවා. සමහර යෝගාවචරෝ මේ ආස්වාසයේ මුල හොයන්න යනවා. පටන් ගැනීම නාසිකා දොරටුව, මැද හෘදය, අග නාභිය කියලා හොයන්න යනවා. පිට වෙන හුස්ම රැල්ලේ මුල නාභිය, මැද හෘදය, අග නාසිකා දොරටුව හොයන්න යන. එතකොට හිත වික්ෂේප වෙනවා.
බුද්ධ වචනේ සඳහන් වෙන එසේ නොකළ යුතුයි. මුලැමැදාගේ බලනවා කියන එකේ අදහස නාසිකා දොරටු සමීපයේම හුස්ම රැල්ලේ පටන් ගැනීම, පැවැත්ම, නිමවීම කියන අවස්ථා තුනයි බලන්නේ. ඇතුල් වීම පිටවීමේ ශරීර අභ්‍යන්තරයට යනවා හෝ පිට වෙනවා නෙමෙයි. නාසිකා දොරටුවේම ආශ්වාස හුස්ම රැල්ල නම් ආශ්වාස හුස්ම රැල්ල ගැනීම ආරම්භයේ Taman හොඳට සිහියෙන් බලාගෙන ඉන්නවා. ගනිමින් ඉන්න අවස්ථාවක් බලාගෙන ඉන්නවා. හුස්ම රැල්ල අරගෙන අවසන් වීමත් බලනවා. කියන්නේ දැකීම සඳහා සිහිය පිහිටුවා ගන්නවා. ආශ්වාස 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 කියලා හිතාගෙන. ප්‍රශ්වාසයේත් එහෙමයි. මේ තුන් අවස්ථා බැලීමද කියනවා සබ්බ කාය පරිසංවේදී අසසිස්සාමි පස්සසිස්සාමි තිසික්කති කියලා. ඒ කියන්නේ මුළු ආශ්වාස ප්‍රශ්වාස අතරක් නෑර හොඳින් බලාගෙන ඉන්න. ඊට කලින් තමයි දිග හුස්ම කෙටි හුස්ම වටහාගෙන භාවනා කෙලේ. මේ විදිහට හුස්ම රැල්ලේ මුලැමැදාග පේන හැටියට සිහිය හොඳින් පවත්වාගෙන ටික වේලාවක් යනකොට තමයි පස්සම්බයං කාය සංකාරං අසසිස්සාමි පස්සසිස්සාමි කියන අවස්ථාව ලැබෙන්නේ. ඒ කියන්නේ හුස්ම රැල්ල සංසිඳි යන්න පටන් ගන්නවා. ඔය සංසිඳි යන්නේ නිකන් නෙමෙයි. හුස්ම අඩු වෙනවා නෙමෙයි, හිත සාන්ත වීමයි. හිත සාන්ත වෙනකොට හිත නිසා උපදින හුස්ම රැල්ල සාන්ත වෙනවා. මේ හුස්ම රැල්ල උපදින්නේ නිකන් නෙමෙයි, හිත තියෙන නිසායි. මල කඳට හුස්ම නැහැනේ, හිතක් නැති නිසා. මේ අපේ සංකාන හුස්ම වැඩ කරන්නේ හිතට අනුවයි. හිත මහන්සි නම් හුස්ම රැල්ල බොහොම වේගෙන් වැඩ කරනවා. හිත සාන්ත නම් හුස්ම රැල්ලත් සාන්ත වෙනවා. ඒකයි මේ தත්ත්වය. එනිසා ආශ්වාස ප්‍රශ්වාස අරමුණේ මෙහෙම සිහිය පිහිටුවාගෙන මුලැමැදාග පේන හැටියට මනා සිහියෙන් හුස්ම රැල්ල කෙරේ පිහිටුවාගෙන ඉන්නකොට තමයි පරිකාරම නිමිත්ත, උග්ඝා නිමිත්ත, ප්‍රතිභාග නිමිත්ත කියන අවස්ථාවන් ලැබෙන්නේ. ওই අවස්ථාවන් ලැබෙනකොට තමයි මේ ආශ්වාස ප්‍රශ්වාස සංසිඳි යන්නේ. පරිකාරම නිමිත්ත කියන්නේ තමන්ගේ මුහුණ ඉදිරියේ මීදුම වාගේ සුදු ආලෝකයක් එනවා. ඊළඟට උග්ඝා නිමිත්ත ඊට වඩා පැහැදිලි පාවෙමි උස්වැමි පාතවි තේන පුලුං ගොඩක් වාගේ නැත්තම් සුදු වලාකුළු ගොඩක් වාගේ පේන්න පටන් ගන්නවා. ඒ වෙලාවේ ගතේ බොහොම සංසිඳිලා හිරි වැටෙනවා වාගේ දැනෙනවා. ඒවා ගැන හිතන්නේ නැහැ. ඒ අවස්ථාවට කියනවා පරිකාරම සමාධි කියලා. පරිකාරම සමාධි කියන්නේ මූලික සමාධියයි. ඒ උග්ඝා නිමිත්ත අවස්ථාවත් ඉක්මවලා කවද්දුරට හුස්ම ගැන සාන්තව පවත්න හුස්ම ගැන බලාන යනකොට ඊට වඩා බොහොම ප්‍රභාස්වර දීප්තිමත් ආලෝක පහළ වෙනවා. ඒවා යහා මෙහා පාවෙන්නේ නැහැ. හඳාලෝකයේ වාගේ දේලිය වාගේ බොහොම ප්‍රභාස්වරව දැනෙන්න පුළුවන් බොහෝ දෙනාට. තම තමන්ගේ සංඥාව අනුව වර්ණයේ සුළු වෙනස්කම් ඇති වෙන්න පුළුවන්. සමහරුන් දම් පාට, සමහරුන් කහ පාට වමත් ඇති වෙනවා. එමෙ හිතා ඉඳ අවශ්‍ය නැහැ. හුස්ම රැල්ලේ නියම පාට සුදු පාටයි. අපට ඇහැට පේන්නේ නැත්තේ හුස්ම රැල්ලේ රූප කලාප විසිරි පවත්නා නිසායි. නමුත් ඒකේ වර්ණයේ සුදු පාටයි. නියම වර්ණය නම් සුදට තමයි ප්‍රතිභාග නිමිත්ත පේන්නේ. ඉතින් මේ ප්‍රතිභාග නිමිත්ත එනකොට පුදුමාකාරය ප්‍රීතියක්, පස්සද්ධියක්, සැපයක් දැනෙනවා. ඒවා ගැන හිතා ඉන්නේ නැහැ. ඒ වෙලාවේදී තමන්ගේ හිතේ ඇති වෙන සමාධි ශක්තියක්. ඒ වෙලාවේදී නීවරණ පහ යටපත් වෙනවා. ධානාංග පහ ශක්තිමත් වෙනවා. ඒ සමාධියට කියන්නේ උපචාර සමාධිය කියලා. ඔය උපචාර සමාධිය ලබාගත් යෝගාවචරය ඒ ගැන ඇලෙන්නේ බැඳෙන්නේ නැතුව ඉන්නට ඕනේ. බොහෝ දෙනා ඔක දිහා හිතින් බලනකොට නැති වෙනවා. එහෙම වරක් දෙකක් තුනක් සිදු වෙන්න පුළුවන්. නමුත් තමා හිතා ගන්නට ඕනේ දිහා බල ඉන්න නෙමෙයි ඕනේ. ඒ අරමුණු තුලින් ආස්වාස ප්‍රස්වාස හුස්ම රැල්ල පවත්න ඇති සියුම්ව බලාගෙන ඉඳීමයි. එහෙම ටික වේලාවක් යනකොට එකපාරට දියේ ගිලෙන්න වගේ ඒ ප්‍රතිභාග නිමිත්තට සිත බැඳී ගන්නවා. ඒකට කියනවා ආරපණාව කියලා. ඒක එක චිත්තක්ෂණයයි. වැඩි වෙලානේ එක චිත්තක්ෂණයෙන් අයමත් හිත අවදි වෙනවා. පළමු කොට ධානයක් ලැබෙන කෙනාට ලැබෙන එක චිත්තක්ෂණයේ අර මාර්ගසිත වාගේ තමයි. හැබැයි නැගිටින්නේ නැතුව, ඇහැරින්නේ නැතුව, ඇඟ හොල්ලන්නේ නැතුව අයමත් අස්වාද ප්‍රස්වාස ආරමුණියා යොමු වෙලා ඉන්නකොට අයමත් ඒ ආලෝකේ පහළ වෙනවා. මේම පහළ වෙලා නැවත ඒක ස්ථාවර කරගන්න අධිෂ්ඨාන කරන්නට ඕනේ. මේ ප්‍රතිභාග නිමිත්ත ආලෝකයේ විනාඩි 10ක් පවතිවා, 20ක් පවතිවා, 30ක් පවතිවා, විනාඩි 45ක් පවතිවා, 5ක් පවතිවා, ඔහොම දික් කරගන්නට ඕනේ කාලය.
එතකොට මේක නොනැසී පුදුමාකාර සාන්ත ස්වභාවයකින් හිත ඉදිරියේ මොහොන ඉදිරියේ පවතිනවා. සමහර කෙනෙකුට ඈත වාගේ පේනවා. ඈත වාගේ පෙනුනොත් අදිස්ථාන කරගන්නවා මොහොන ළඟට එන්නේ. ඒක ශනිකව මේනවා. ඊට පස්සේ ඒක හැඩරුකම් බලන්නේ නැතුව ඒකක සෙල්ලම් කරන්නේ නැතුව ඉන්නට ඕනේ. සමහර කෙනෙක් ඒ ප්‍රතිභාග නිමිත්ත එක සෙල්ලම් කරන්න යනවා. මේක කුඩා වෙන්නයි, දකුණට කැරකෙන්නයි, වමට කැරකෙන්නයි, ඉස්සෙන්නයි, පාත් වෙන්නයි ඔහොම කිව්වොත් එහෙම තමන්ගේ මනසත් අවුල් වෙලා මානසික රෝගියෙක් වෙන්නත් පුළුවන්. එහෙම නොකළ යුතුයි කියලා අපට උපදෙස් දීලා තියෙන පූර්ව ආචාර්යයන් වහන්සේලා. ඒක ලබා ගන්න යෝගාවචරය හරියට යම්කිසි ක්ෂත්‍රීය මව් කෙනෙකුගේ කුසේ සක්විත රජ වෙන දරුවෙක් උපන්නා නම් දෛවඥෝ කියනවා මේ කුසේ ඉන්න දරුවා සක්විත රජ වෙන පින් ඇති දරුවෙක් කියලා. එතකොට මේ මව්තුමිය දරුවා බොහෝම ආදරෙන් රැක බලා ගන්නවා. සීතල වලක් කරනවා, උණුසුම් වලක් කරනවා, එවාගෙම තද මෙරිස් වලක් කරනවා, තද මේ සීතල ආහාර වලින් වළකිනවා, තද උෂ්ණ ආහාර වලින් වළකිනවා. එකපාරට නැගිටින්නේ නැති වෙන ඔයගේ මව් කෙනෙකුට අවශ්‍ය උපස්ථාන සියල්ලම නිසිසෙන් පිළිපදිනවා. ඒ නිසා මේ චක්‍රවර්ති රජ වෙන්නේ දරුවා සුවසේ මව කුසේ වැල්ලා දසමාසයකින් ඉපදිලා වැඩි දියුණු වෙලා සක්විත රජ වෙනවා යන් දවසක. ඒ වාගේ කියලා තියෙනවා ප්‍රතිභාග නිමිත්ත ලැබුණා මේක සෙල්ලම් කරන්නේ නැතුව කඩා බිඳ දාන්න නැතුව උදන් වෙන්නේ නැතුව ඒක ආරක්ෂා කරගන්නට ඕනේ. ආරක්ෂා කරගත්තොත් ඊළඟට තමයි මේ අර්පණා සමාධිය ලැබෙන්නේ. අර්පණා සමාධියේ මුලින් කිව්වා වගේ එකවරට ලැබෙන්නේ එක චිත්තක්ෂණයයි. අයමත් ඒ ආනාපාන උපචාර සමාධියේ ඇති මේ ප්‍රතිභාග නිමිත්ත අරමුණු කරනකොට නැවත මේ ඒකාග්‍රතාව අර අරමුණේ විනිවිද ගන්නවා. එහෙම ගිහිල්ලා Tamande පුළුවන්කම තියෙන ඊට පස්සේ මේක අදිෂ්ඨාන කරමින් විනාඩියක්, විනාඩි 5ක්, විනාඩි 10ක් කොහොම පවත්වා ගන්න. එතකොට ඒක පාට සිදු වෙනවා නෙමෙයි. ඒ විදිහට ප්‍රතිභාග නිමිත්ත අරමුණ ආවර්ජන කළා මේ විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ප්‍රථම ධානය විනාඩි 2ක් පවතිවා කියලා විනාඩි 2කට තියාගන්න. අයමත් බින්දෙනවා. අයමත් ආවර්ජන කළා ඒ විදිහට විනාඩි 5ක් තියාගන්න අදිෂ්ඨාන කරගන්න. ඔහොම තමයි මේක පුරුදු කරන්නේ. ඒ පුරුදු කරලා 100 වර 1000 වර මේක සමයදී භාවිතා කරන්නට ඕනේ. ඒක වසීතා 5කින් වසී කරගන්නට ඕනේ. ආවර්ජන වසීතාව කියනවා මේ ප්‍රතිභාග නිමිත්ත එළඹ සිටීවා කියලා ආවර්ජනා කරනවා. ප්‍රතිභාග නිමිත්ත අරමුණේ විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ප්‍රථම ධානයේ අර්පණාගත වේවා කියලා සමාපජ්ජනී අදිෂ්ඨාන කරනවා. මේක මෙච්චර විනාඩි ගණනාවක් නොබිදී පවතිවා කියලා අදිෂ්ඨාන කරගන්නවා. ඒක අදිෂ්ඨාන වසීතාව. ඊළඟට මේක මෙපමණ වේලාවකින් අවදි වීම වේවා කියලා නැගිටීමේ වේලාව අදිස්ථාන කරගෙන ඒකට කියන උත්තාන කියලා. ඔය හතර ප්‍රගුණ කරගන්නවා ඉස්සර වෙලා. ආවර්ජන, සමාපජ්ජන, අදිස්ථාන, උත්තාන. ඔය හතර හොඳට ප්‍රගුණ කරගත්තන් පස්සේ පස්වෙනි වාරයට ඒ ධානාංග සම්මර්ෂණය කරනවා. විතර්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන මේ පහ තිබුණාද කියලා බලනවා. තමන්ගේ වෘද්ධ වස්තු රූපයට හිත යොමු කරලා මේ අරමුණට නම් වන ලද අභිනිරෝපණ ලක්ෂණ විතරකේ පැවතුන අරමුණේ ප්‍රතිභාග නිමිත්ත අරමුණේ අසුරුවන විචාර ඒ කියන්නේ අනුමජ්ජන ලක්ෂණ විචාරයේ පැවතුනා කියලා මෙනෙහි කරනවා. මේ අරමුණේ පිනපිනා පැවතුනා වූ පිනා යන ප්‍රීතිය පහළ වුණා කියලා බලනවා. මේ අරමුණේ ප්‍රීතිය වූ සාත ලක්ෂණ සුඛේ තිබුණා කියලා බලනවා. මේ අරමුණෙන් ධාරිත නොයන හැටියට ඒකාග්‍රතාව පැවතුනා කියන එක බලනවා. මේ කරුණු පහ වෙනම බාල ඊට පස්සේ වේගයෙන් 3-4 සැරයක් බලන්නට ඕනේ. විචාරක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව, විචාරක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව මෙහෙම කීප සැරයක් බලනවා. ඒකට කියනවා ප්‍රත්‍යවේක්ෂාව කියලා. එතකොට ආවර්ජන කීවේ ප්‍රතිභාග නිමිත්ත එළඹ සිටීවා කියලා ආවර්ජන කරනවා. මේ අසවා ධානාංග සහිත අර්පණා පහළ වේවා කියලා එතන අදිෂ්ඨාන කරනවා. ඒක ආවර්ජන සමාපජ්ජනේ. ඊළඟට මෙච්චර වෙලාවක් පවතිවා කියලා අදිෂ්ඨාන කරන එක අදිෂ්ඨාන. මෙච්චර වෙලාවකින් නැගිටීමේ වේවා ධානයෙන් කියන එක උත්තාන. ඊළඟට ඒවා පුරුදු කරගෙන ගිහිල්ලා තමයි ප්‍රත්‍යවේක්ෂාව කරන්නේ. මේ පස් ආකාරයෙන් නැවත සමයදී ඔය වසීතා පහ පුරුදු කරන්නට ඕනේ. මේක එකපාරටම ඊළඟ ධානයට යන්න ගියොත් ඇද වැටෙනවා. එහෙම යන සිරිතක් නැහැ. ඊට පස්සේ
ඒ ධානයේ දැන් සියවර දහස්වර ප්‍රගුණුණාට පස්සේ කැමැති වෙලාවක සමාධියෙන්න පුළුවන්, කැමැති වෙලාවක නැගිටින්න පුළුවන්, වාඩි වෙලත් පුළුවන්, හිටගෙනත් පුළුවන්, ඇලවෙලත් පුළුවන්. ඒ තරමට මේක ප්‍රගුණ කරගන්නවා. ඊට පස්සේ තමයි මේ ප්‍රථම ධානය දැන් ඇති කියන තරමට තෘප්තිමත් වුණාට පස්සේ මේ ධාන සමයදලා ධානාංග බලලා හිතෙනවා මේ විතරක විචාර දෙක නීවරණයන් ආසන්නයි. විතරක විචාර දෙක නැති ප්‍රීති සුඛ ඒකාග්‍රතාව මීට වඩා සාන්තයි. එනිසා ඊළඟට විතරක විචාරයෙන් තොර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත දෙවැනි ධානයේ අර්පණාගත වේවා කියලා ප්‍රතිභාග නිමිත්ත ආවර්ජනා කරනවා. ප්‍රතිභාග නිමිත්ත ආවර්ජනා කරගෙන හුස්ම රැල්ල බලාගෙන ඉන්නකොට විතරක විචාර නොමැතිව ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ආර පළවෙනි අවස්ථාවට වඩා බොහෝම සාන්ත ධාන මට්ටමක් ඇති වෙනවා. ඒකත් අර වාගේ පස් ආකාරයෙන් නැවත නැවත සීවර දහස්වර ප්‍රගුණ කරන්නට ඕනේ. ආවර්ජන වශීතාවෙන් ප්‍රතිභාග නිමිත්ත ආවර්ජනා කරනවා. එවාගේ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත දෙවෙනි ධානයේ අර්පණාගත වේවා කියලා සමාපජ්ජනේ අදිෂ්ඨාන කරනවා. මෙච්චර වේලාවක් පවතිලා කියලා වේලාව අදිෂ්ඨාන කරනවා. මෙච්චර වේලාවකින් අවදි වීම වේවා කියලා නැගිටින වේලාව අදිෂ්ඨාන කරනවා. ඒ සියල්ල පුරුදු කරලා ඊට පස්සේ ධානාංග බලනවා, ප්‍රතිවීක්ෂා කරනවා. මේම සීවර දහස්වර දෙවෙනි ධානයේ ප්‍රගුණ කරගත්තන් පස්සේ අයමත් ඒක සෑහීමකටපත් වුණම් පසුව ඒ කියන ප්‍රීතිය ආදීනව සැලකනවා. මේ ප්‍රීතිය විතරක විචාර දෙකට සමීපයි. ප්‍රීතිය උද වැඩෙන සුළුයි. ඒ නිසා ප්‍රීතිය නොමැති සුඛ ඒකාග්‍රතාවක මීට වඩා සාන්තයි. ඒ නිසා විතරක විචාර ප්‍රීති තුනෙන් තොර වූ සුඛ ඒකාග්‍රතාව සහිත මේ ධානයේ පහළ වේවා කියලා අදිෂ්ඨාන කරනවා. තුන්වෙනි ධානය. ඊට පස්සේ ආයමත් ආවර්ජනාව ප්‍රතිභාග නිමිත්ත ලැබ සිටීවා කියලා වර්ජනා කරනවා. සුඛ ඒකාග්‍රතාව සහිත තුන්වෙනි ධානයේ අර්පණාගත වේවා කියලා සමාපජ්ජනේ අදිෂ්ඨාන කරනවා. මෙච්චර වේලාවකින් මෙච්චර වේලාවක් පවතිවා කියලා වේලාව නියම කරගන්න. මෙච්චර වේලාවකින් අවදි වීම වේවා කියලා නැගිටීම මෙනෙහි කරනවා. මේ විදිහට මේ හතර ප්‍රගුණ කරලා අවසානයේදී ධානාංග දෙක ප්‍රතිවීක්ෂා කරනවා. ඒකත් ඒ තුන්වෙනි ධානයත් සියවර දහස්වර මෙහිම ප්‍රගුණ කරගෙන දැන් සෑහීමකටපත් වෙනන් පස්සේ ඒ තුන්වෙනි ධානයේ සමයදලා ධානාංග දෙක බලලා සුඛ කියන එක මේ අංගයේ තියෙන ආදීනව සැලකනවා. මේ සුඛ කියන ධානාංගයේ ප්‍රීතියට ආසන්නයි. ඒ වගේම රාගයට ආසන්නයි. එනිසා මේ සුඛ කියන අංගයේ හැර උපේක්ඛා ඒකාග්‍රතාව සහිත අංග දෙක සාන්ත බැවින් උපේක්ඛා ඒකාග්‍රතාව සහිත සතරෙනි ධානය අර්පණාගත වේවා කියලා අදිෂ්ඨාන කරගන්නවා. අර විදිහට ඉස්ලා වර්ජනා කරන ප්‍රතිභාග නිමිත්ත ලැබ සිටීවා. උපේක්ඛා ඒකාග්‍රතාව සහිත චතුර්ථ ධානය අර්පණාගත වේවා. මෙච්චර වේලාවක් පවතිවා. මෙච්චර වේලාවකින් අවදි වීම වේවා කියලා ඒක පුරුදු කරගන්නවා. ඉතින් අත් වශයෙන් දැන් ධානලාභියාගේ හිතේ නීවරණ එන්නේම නැති නිසා ඉතා ඉක්මනින් මේක කරගන්න පුළුවන් වෙනවා. පළවෙනි ධානයේ තමයි ප්‍රමාද වෙතොත් වෙන්නේ. ඊට පස්සේ බොහොම ලේසි වෙනවා. හැබැයි වේලාව දික් කරන්න වෙනවා. සමාහට පැයකින් කරන්න බෑ. සමාහට පැය දෙකක් පමණ ඉන්න පුළුවන් වෙනවා නම් වටිනවා. පැය දෙකමාරක් තුනක් පමණක් ඉන්නකොට තමයි මේ අනුපිළිවෙලින් යන්න වෙලාව අපට ලැබෙන්නේ. ඊළඟට දැන් මේ චතුර්ථ ධානය ලැබෙනකොටම අර කියන ධානාංග ශක්තිමත් බව හොඳින් පිළිහිටියා. උපේක්ෂා ඒකාග්‍රතාව සහිත ධානය ලැබුණ. ඊට පස්සේ නැවත මේක සියවර දහස්වර ප්‍රගුණ කරගන්නවා. ප්‍රගුණ කළා අර විදිහට පංච වසීතාවෙන් වසීබාට පමුණවා ගන්නවා. දැන් යෝගාවචරය ආනාපාන ධාන හතරම ලැබුව කෙනෙක් වෙනවා. ඒ හතරෙනි ධානයේදී ඒකට කියනවා අනේ ආනෙන්ජ සමාපatti කියලා. ওই අරූප සමාපatti හා සමානයි ආනෙන්ජ සමාපatti වෙන්නේ මේ චතුර්ථ ධානය. මොකද කාරණේ ආස්වාස ප්‍රස්වාස කියන මේ හුස්ම රැල්ල නවතිනවා. සමහර කෙනෙක් හිතනවා එහෙම නැවතුණා නම් කොහොමද ජීවත් වෙන්නේ කියලා. ඒක බය වෙන කාරණයක් නෙමේක ධාන බලයක්. ධාන බලයෙන් මේ ශරීරය පවත්වනවා. නමුත් ඒ වෙලාවේ හුස්ම රැල්ල සම්පූර්ණයෙන්ම නවතිනවා. සමාත හුස්ම රැල්ලට මොකද උනේ කියලා හිතුවොත් මෙන්න හුස්ම රැල්ල මතුවෙනවා. ඒතකොට ධානයෙන් අවදි වීම සිද්ධ වෙනවා. නැනවත් යෝගාවචරය ගැන හිතන්නේ නැහැ. හුස්ම රැල්ල ගැන හිතන්නේව නැහැ. හිතන්නේ නැති නිසා ධානයේ වැඩි වෙලාවක් පවත්වා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට ආනාපාන ධාන හතර හොඳින්ම ප්‍රගුණ කරගත්තා නම්
දැන් මේ යෝගාවචරයාට අර්පණා කර්මස්ථාන ඕනම එකක් වඩන්න ශක්තිය ලැබෙනවා. ඒකයි මේ භාවනාවේ තියෙන වැදගත්කම. අනිත් භාවනාවන්ට වඩා මේ ආනාපාන සතියේ පදනම් කරගෙන ධ්‍යාන ලැබුවා නම් ඔහුගේ సంతානේ පුළුවන් කසින භාවනා සියල්ලක් සම්පූර්ණ කරන්න. ඒ වගේම බ්‍රහ්ම විහාර භාවනා උපදවා ගන්න පුළුවන්. කොටින්ම කියනවා නම් අර්පණා කර්මස්ථාන 30ක් කියනවා 30ම පුරවා ගන්න පුළුවන්. ඒක අනුපිළිවෙල මෙහෙමයි. දැන් මේ ආනාපාන ධ්‍යාන 4 ලබාගත් යෝගාවචරයා අයමත් පළවෙනි ධ්‍යානෙ ඉඳලා 4 දක්වාම ගිහිල්ලා 4 වෙනි ධ්‍යානයෙන් අවදි වෙලා ඒ තමන්ගේ ප්‍රතිභාග නිමිත්ත ආලෝකයේ තමන්ගේ රූපකායට යොමු කරනවා. තමන්ගේ එසකේ ධ්‍යාවට යොමු කළ එසකේ තුළ තියෙන වර්ණයේ බලලා ඒක පිළිකුලට හරවනවා. ඉස්සෙල්ලා කේසා කියලා දෙතුන් වරක් හිතලා පිළිකුලයි කියලා මෙනෙහි කරනකොට ඒ අරමුණේ ප්‍රථම ධ්‍යානෙ පහළ වෙනවා. ඒකත් අර වගේ වශී කර ගන්නවා. ඊළාට ලෝම ශරීරයේ ඇස් බැම ආදී තැන් වල ලෝම ආරමුණු කරගෙන ඒ වගේම ප්‍රථම ධ්‍යානෙ උපදවනවා. ඊළාට නියපොතු අතේ පයේ නියපොතු බලාගෙන නියපොතු ආරමුණේද ප්‍රථම ධ්‍යානෙ උපදවනවා. ඊළඟට දත් ඇට 32 කෙරෙහි එක දත් ඇටයක් කෙරෙහි යොදලා ඒකෙන් ප්‍රථම ධ්‍යානෙ උපදවනවා. ඊළඟට දෙපතලේ පටන් හිස මුදුන දක්වා ශරීරයේ තියෙන සම කොටස් වශයෙන් බලමින් ඒ තචෝ අරමුණේ ප්‍රථම ධ්‍යානෙ උපදවනවා. මේනනේ තච පංචේ කර්මස්ථානෙන් පහම හෝ එහෙම නැත්නම් කැමැතිනම් 32ම හෝ අරමුණු කරගෙන වෙන වෙනම ධ්‍යාන 32ක් උපදවනවා ප්‍රථම ධ්‍යාන. දැන් යෝගාවචරයා මේ සතර කමඨහන් සම්පූර්ණ කරන්නයි ඔය පියනගන්නේ. ඉතින් මේ සවිඥානික රූපකයි අසුභේ හොඳින් දැකගත්තා ධ්‍යාන බාටමපත් වුණා. ඊළඟට පදන්න තියෙන මෛත්‍රී කරුණා මුදිතා උපේක්ඛා 4. ඒ සඳහා විශාල ආලෝකයක් ඕනේ. ඒ ආලෝකේ නැත්නම් ඈත තියෙන සත්ව කොටස් වලට මෛත්‍රී ධ්‍යාන උපදවන්න බෑ. ඒ නිසා මුලින්ම කරනවා ආලෝකයක් සඳහා මේ ශරීරය තුල තියෙන අට්ටි කොට්ටාසෙහි ඕදාත කසිනේ උපදවා ගන්නවා. අපේ ශරීරයේ ඇටකටු තියෙන ඔක්කොම 300ක්. එයින් ලොකුම කොටස තමයි හිස් කබල. මේ හිස් කබල අපි හිතින් ගන්නවා ප්‍රතිභාග නිමිත්ත ආලෝකය යොමු කරලා. කියන් දෙකමාරක් ඉදිරියෙන් ඒක හිතින් තියා ගන්නවා. ඊළඟට ඒකේ ඕදාත කියන වචනෙන් පරිකර්ම කරලා තවත් පණ ඇති අයගේ හෝ පණ නැති සොහොම්බින් වල දාපු මෘත ශරීරවල හෝ හිස් කබල් හිතින් ගන්නවා 7 8 10 12ක්. ඒ වාරගෙන මේ හිස් කබල් කියලා හිතන්නේ නැතුව සුදු පාට අරමුණු කරගෙන ඕදාත වඩනවා. ඒ වඩනකොට දැන් යෝගාවචරයාගේ නීවරණ යටපත්යේ තියෙන බැවින් එහිදී උග්ඝා නිමිති ප්‍රතිභාග නිමිති වහවහ උපදවා ගන්න සමත් වෙනවා. ඒ ප්‍රතිභාග නිමිති ඊට පස්සේ වඩනවා. ඒ කියන්නේ ඔඩයාට සරස අඟල දෙකේ බඹේ දෙකේ යොදුන දෙකේ ඕම ඈතට ඔඩයාට සරස වර්ණවල එක සක්වලක් සක්වල 10ක් සක්වල දසදහසක් සක්වල කෝටි ලක්ෂයක් අනන්ත සක්වල දක්වා ඔඩයාට සරස මේ ආලෝකේ විහිදුවනවා. ඒ ප්‍රතිභාග නිමිත්ත විහිදුවලා ඒකේ මැද්ද හිතේ තියාගෙන අර වාගේම ප්‍රතිභාග නිමිත්ත එළඹ සිටීවා ප්‍රථම ධානය අර්පණාගත වේවා කියලා අදිෂ්ඨාන කොට ප්‍රථම ධානය සමාදිනවා. ඒක වාසී කරගෙන දෙවෙනි ධානයට යනවා. මොහොම ධාන 4ට අනුපිළිවෙලින්ම යනවා මුලින් කිව්ව හැටියට. දැන් මේ යෝගාවචරයාගේ හිතේ ඕදාත කචන චතුර්ථ ධානය ලැබුණාට පස්සේ ඒ සමාධි ආලෝකේ බොහෝම සාන්තයි, බොහෝම ප්‍රභාස්වරයි, බොහෝම ආලෝක සම්පන්නයි. ඒ ආලෝකයේ විහිදුලා තමයි දැන් මෛත්‍රී ධානයට හැරෙන්නේ. ඉස්සලා තමන් මෙත් කර ගන්නවා. පද 4ක් අතුරෙන් එකක් ගන්නවා මම වෛර නොවෙමි කියන වචනේ. ඊළඟට තමන්ගේ මව්පියෝ ජීවත් වෙනවා නම්, තමන්ගේ ගුරුවරු, කල්යාණ මිත්‍රෝ ජීවත් වෙනවා නම් මේ වඩාත්ම උපකාර කළ ඒ ජීවත් වෙන්න කල්යාණ මිත්‍රයා තමන් ඉදිරියේ බඹයක් තරම් සමීප කර ගන්නවා හිතින්. ඉතින් සමීප කරගෙන එතුමාට මෛත්‍රී වඩන එක වචනයකින් මේ මාගේ ශ්‍රේෂ්ඨ කල්යාණ මිත්‍රයා වෛර නොවේවා මේකම සියවර දහස්වර කියා හිතින් ඉන්නකොට ඒ අරමුණ තමන්ගේ මනසට නැවී පෙනෙනවා. ඒ අරමුණේදී ප්‍රථම ධානය උපදිනවා. ඒක වාසී කරගෙන ඊළඟට මේ මාත්‍යනේම වෛර නොවේවා කියන වචනේ භාවිතා කරමින් දෙවෙනි ධානයටත් තුන්වෙනි ධානයටත්පත් වෙනවා. ඊළඟට තරහ නොවේවා කියන වචනෙන් ධාන තුනක් උපදවනවා. ඊළඟට නිදුක් නිරෝගී වේවා කියන වචනෙන් ධාන තුනක් උපදවනවා. ඊළඟට සුවපත් වේවා කියන සිතින් ධාන තුනක් උපදවනවා. මේන එක පුජ්‍යලේ කර්මණු කරගෙන ධාන වාර 12ක් උපදවා ගන්නා පද 4 අනුව.
තවත් කල්යාණ මිත්‍රයෙක් ගන්නවා. තවත් කල්යාණ මිත්‍රයෙක් මෙහෙම 10 දෙනෙක් විතර ගන්නවා වෙන වෙනම මේ යත්යන් මෛත්‍රිය වඩලා ඒ 10 දෙනාම එක්කාසු කරලා එකට මෛත්‍රී ධ්‍යාන 12ක් වඩනවා. ඊළඟට තමන්ගේ මධ්‍යස්ථ කෙනෙක් ගන්නවා. ඊළඟට මධ්‍යස්ථ එක්කෙනෙක් දෙන්නේ 3 දෙනෙක් ආදි වශයෙන් ගන්නවා. ඊළඟට ඒ යත්යන්ත් අර වාගේ එක්කෙනෙකුට ධ්‍යාන 12 බැගින් උපදවලා සියලු දෙනා එක්කාසු කරලා ධ්‍යාන 12ක් උපදවනවා. ඊළඟට තමන්ගේ සතුරෙක් ඉන්නවා නම් සතුරා ඉස්සරහට ගන්නවා. ඕටත් ඒ වාගේ ධ්‍යාන 12ක් වඩනවා. ඒ වගේ සතුරු එක්කෙනෙක් දෙන්නේ 3 දෙනෙක් ආදි වශයෙන් ඉන්නවා නම් යන්තාක් ඒ අත්යන් වෙනම ධ්‍යාන වඩනවා. දැන් සීමා සම්වේද කලෙන් පස්සේ තමන් ඉන්නේ gedara hari ආවාසයේ hari ඒ ඉන්නේ සීල සත්‍යයන් ධ්‍යාන 12ක් වඩනවා. තමන් ඉන්නේ ගමේ, තමන් ඉන්නේ නගරේ, තමන් ඉන්නේ රටේ. හැබැයි මේ වඩන්න හිත ඉහළට යනවා. ඊළඟට ගින් ඉහළ ඉඳලා බලන ඉන්න හැටියටයි මේක වඩන්න පුළුවන් වෙන්නේ. ගුවන් යානයක යන කෙනෙකු ගුවන් යානෙ ඉඳලා පින්තූර ගන්නවා වගේ තමයි මේ සත්ව කොටස අරමුකල හැකවන්නේ. ඊළඟට මේ සක්වලට වඩනවා. සක්වලට වඩනකොට භවාග්‍රේ දක්වා හිත ඉහළට අරගෙන මේ සක්වල දිහා බලාගෙන ඉන්නවා අතිශය භූමියේම. භවනේ සත්‍යයන් අර වගේ මෛත්‍රී ධ්‍යාන 12 වඩනවා. ඊළඟට නැගෙනහිර දිශාව, දකුණු දිශාව, බටහිර දිශාව, උතුරු දිශාව, අනු දිශා අතරේ යට දිශා උඩ දිශා කියන දස දිශාවටම වඩනවා. සැබවින් මේ දිශා එකක් ගානේ සත්ව කොටස් 12 තියෙනවා. 12 කියන සත්ව කොටස් එක සත්ව කොටසට ධ්‍යාන 12 බැගින් වඩනවා. ඔබ වැඩිමේදී 480ක් ධ්‍යාන වැඩෙනවා. දිශා වශයෙන් පමණක්. ඊළඟට අනෝදිසෝ වශයෙන් දිශා වශයෙන් නොසිතා තවත් වැඩෙනවා මේ 48ක්. එතකොට ඔක්කොම 528ක් වැඩෙනවා. ධ්‍යාන 528ක්ම මෛත්‍රී ධ්‍යාන හැටියට වඩා ගන්න යෝගාවචන පුදුම විදිහේ මානසික සුවයක් විඳිනවා. ඊළඟට කරුණා ධ්‍යාන 132ක් වඩනවා. මුදිතා ධ්‍යාන 132ක් වඩනවා. උපේක්ෂා ධ්‍යාන 132ක් වඩනවා. දැන් සතර කමඨාන් වලින් මෛත්‍රී භාවනා මුල් කොට ඇති බ්‍රහ්ම විහාර සම්පූර්ණ කළා. ඊළඟට බුදුගුණ භාවනාවට හැරෙනවා. බුදුගුණ භාවනාවෙන් ගුණ නාමයට උපචාර සමාධි නාමයක් උපදවනවා. ඊළඟට හැරෙනවා අවිඥානික දසාසුබේත උද්ධමාත කෙදිමේගේ මල සිරුණක් හිතින්ම වාගෙන ප්‍රථම ධානය උපදවනවා. ඔය වගේ විනීලක විපුබ්බක විච්ඡිද්දක වික්ඛායිකත වික්ඛිත්තක අතවික්ඛිත්තක ලෝහිතක පුලව කාටික කියන අසුබ 10ට වෙනෙමම එක ධාන උපදවනවා ප්‍රථම ධාන. ඔය පිළිකුල් ආරමුණේ ප්‍රථම ධානයට වඩා ධාන උපදවන්න බෑ. පිළිකුල් ආරමුණේ ධාන ප්‍රාප්ත වෙන්නේ විතක්ක විචාර දෙක තිබුණොත් පමණයි. එනිසා විචාර නැති වෙන නිසා ඒවා ලැබෙන්නේ ප්‍රථම ධානයේ පමණක් අවිඥානික සවිඥානික අසුබවල ලැබෙනවා. ඊළඟට යනවා මරණ සතියට. මරණ සතියේ එක මරණයක් ගැන හිතමින් උපචාර සමාධි එක උපදවනවා. දැන් යෝගාවචරය කවදාකවත්ම භාවනාවෙන් පහත වැටෙන්නේ. භාවනාවෙන් නොමග යන්නේ නැහැ. දැන් කර්මස්ථාන 4 කියන්නේ මේ ආදාසක භාවනා 4 සම්පූර්ණ කරගත්ත කෙනෙක් වෙනවා. මුලාවන්නේ කවදාකවත්. කමා වෙන්නේ නැහැ, අතරමං වෙන්නේ නැහැ. ඊළඟට පුළුවන්ක තියෙනවා තමන්ගේ උපදේශ ලබාගෙන තමන්ගේ ශාරීරියෙන් හිසකේ සාරමුණු කරගෙන නීල කසින වඩනවා. ඒ වගේම පිත අරමුණු කරගෙන පීත කසින වඩනවා. ලේ අරමුණු කරගෙන කසින වඩනවා. හැබැයි ඔය ශාරීරික අවයව වලින් පමණක් ප්‍රතිභාග නිමිත්ත ලැබෙන්නේ. තමන්ගේ හිසකේ සාරමුණු කරනවා නම් ඒවා ඉස්සරහට රියන් දෙකමාරක් ඉස්සරහින් හිතේ මවාගෙන ඊට පස්සේ තවත් කීප දිනවකින් හිසකේස් ගන්න ඕන හිතින්. ඒ හිතේ අරගෙන තමයි නීලං කියලා වඩලා නීල කසන ධ්‍යාන උපදවන්නේ. හිතත් එහෙමයි, ලේත් එහෙමයි. ඊළඟට පඨවි, ආපෝ, තේජෝ, වායෝ, ආලෝක, ආකාශ කියන මේ කසින හය වඩන් නැහෙන් දකින්නටම ඕනේ. ඒවා ඉතින් උපදවාගෙන කරන්න පුළුවන් කමක් නැහැ. පොළවේ තනක් වෙන් කරගෙන රවමක් ඇඳගෙන ඒකෙන් පඨවි කසින ධ්‍යාන උපදවනවා. පතර බේසමක් තියාගෙන ආපෝ කසින ධ්‍යාන උපදවනවා. එවාගෙම කිනිසලක් බලාගෙන පහන් දැල්ලක් බලාගෙන තේජෝ කසින ධ්‍යාන උපදවනවා. එවාගෙම පහන් එළියක් බලාගෙන ආලෝක කසිනේ වඩනවා. එවාගෙම අහසේ සෙලවෙන ගහක මුදුනක් හෝ කොඩියක් හෝ දිහා බලාගෙන වායෝ කසින වඩනවා. එවාගෙම gedara මේ වහලෙන් හරි තනකින් සිදුරකින් අහස පෙනවා බලාගෙන ආකාශ කසිනේ වඩනවා. ඔය කියන්නේ රූපාචර ධ්‍යාන 4 කසින 10ම උපදවා ගන්න සමර්ථ වෙනවා යෝගාවචරය. දැන් හරියට ධ්‍යාන ක්‍රීඩකයෙක් වාගේ. හැබැයි හරියට උපදෙස් ලැබෙන්න ඕනේ ගුරුවරයාගෙන්. ඊට පස්සේ තමයි අරූප ධ්‍යාන වලට හැරෙන්නේ.
ඒ කියන්නේ ප්‍රතිභාග නිමිත්ත. දැන් අපි හිතමු ඕදාත කසිනින් ලබාගත් චතුර්ථ ධානයේ සමයදී ඉන් නැගිටිනවා. ඉන් නැගිටලා මේ ඔඩයාට සරස අනන්ත ලෝක ධාතුවට විහිදෙව එම ඕදාත කසින ආලෝකයේ ඕදාත කියන සංඥාව අත්තර දමා මේ රූපකයේ ආදීනව සලකලා මේ රූපකයට බොහෝ ලෙඩ රෝග හැදෙනවා, අවියාවෝද වදිනවා, එවාගෙම ජරා රෝග මරණයන්පත් වීම සිද්ධ වෙනවා. මේ රූපකය නැති අරූප සමාපත්තියේ සාන්තයි ප්‍රණීතයි කියලා මෙනෙහි කරලා අර ඕදාත කසින ප්‍රතිභාග නිමිත්තේ අනන්ත ආකාශයේ හැටියට මෙනෙහි කරනවා. ආකාශෝ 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 කියලා කියපු හිතක් හිතින් හිතලා අනන්තෝ ආකාශෝ ආකාශෝ කියලා මෙනෙහි කරමින් යනකොට අර වගේම පළවෙනි දෙවෙනි තුන්වෙනි ඥාන නැතිව උපේක්ඛා ඒකාග්‍රතාව සහිත අර්පණාවක් පහළ වෙනවා. ඒ අර්පණාව අහසාරමුණු කරගත්ත බැවින් ආකාසානංචා යතන කියන්නේ අරූප සමාපත්තිය වෙනවා. ඒක වෙන කර්මස්ථානකින් ලැබෙන්නේ මේ කසින නමයකින් පමණයි ලැබෙන්නේ. සමහර කෙනෙක් කාණපාසතියෙන් අරූප සමාපත්තිය ලැබුණා කියලා හිතන ඒක කවදාකවත් සිදු වෙන දෙයක්. ඒ ලැබෙන්නේ කසින භාවනා 10න් 9කින් පමණයි. ඔය විදිහට ආකාසානංචාතින උපදවාගත් කෙනෙකු ඊළඟට එහි ආදීනව සලකලා විඥානංචාතින උපදවනවා. විඥානංචාතිනේ ප්‍රගුණ කරගෙන ආකින්චඤ්ඤාතින උපදවනවා. ආකින්චඤ්ඤාතින උපදවාගත් කෙනෙක් නේව සංඥානා සංඥාතිනට යනවා. මේවා අනුපිළිවෙලින් යන හැටි සවිස්තරව මෙතෙන්දී අපි කාරණා වශයෙන් ඉදිරිපත් නොකරන්නේ කාලය දැන් කැටි වෙගෙන යන නිසායි. ඊළඟට අපි සලකා ගමු ඔය වගේම නීල කසිනෙන්, පීත කසිනෙන්, ලෝහිත කසිනෙන්, පඨවි කසින, ආපෝ කසින, තේජෝ කසින, වායෝ කසින, ආලෝක කසින කියන මේ කසින සියල්ලෙන්ම පුළුවනි ඒවා කසින ප්‍රතිභාග නිමිත්ත අරමුණේ චතුර්ථ ධානය සමයදීලා ප්‍රතිභාග නිමිත්ත අරමුණ ආකාශ වශයෙන් අදිෂ්ඨාන කළ ආකාසානංචාතනේට ඉන්හාට ඉතිරි ධානයන්ටත් පත් වෙන්න පුළුවන්. ආකාශ කසිනෙන් පුළුවන් කමක් නෑ මේ අරූප සමාප්‍රත්‍ය උපදවන්න. මොකද ආකාශ කසිනේ ප්‍රතිභාග නිමිත්තේ අනන්ත ආකාශ වශයෙන් හරවන්න බැරි නිසායි. දැන් යෝගාවචරයා ධ්‍යාන ලැබිය යුතු කර්මස්ථාන 30ම සම්පූර්ණ කරගත් කෙනෙක් වෙනවා. ඒ කියන්නේ කායගත සතිය සම්පූර්ණ, ආනාපාන සතිය සම්පූර්ණ, අනුස්සති භාවනා 10න් 2. ඊළඟට බ්‍රහ්ම විහාර 4 සම්පූර්ණයි. ඊළඟට කසින ධ්‍යාන සියල්ල සම්පූර්ණ, අරූප ධ්‍යාන සියල්ල සම්පූර්ණයි. මේක තමයි විදර්ශනාට යොමු වෙන්නේ උපරිම තැන. මේ ස්ථානෙටපත් වුණා නම් අෂ්ඨ සමාප්‍රත්‍ය ලාභී වුණා නම් යෝගාවචරයාගේ ආලෝකය බොහොම තීක්ෂණයි. ඉරේලියක් වගේ තමයි යෝගයේ සමාධි ආලෝකය බොහොම තීක්ෂණයි. ඉතින් මේ ආලෝකයෙන් ඊට පස්සේ රූප විදර්ශනාට හැරෙනවා. තමන්ගේ ශරීරයට යොමු කරන මේ ආලෝකය ඒක වඩාත්ම ගන්නේ ඕදාත කසින ධානාලෝකයේ හැටියටයි. ඒක බොහොම සාන්ත ආලෝකයක් නිසායි. ඊළඟට මේ රූපකයෙහි සතර ධාතුන් ලක්ෂණ 12ක් තියෙනවා. ඒ අනුව සතර ධාතුන් තෝරා ගන්නවා. මේ ශරීරේ තාම සියුම් කුඩා කොටු වශයෙන් පේන්න පටන් ගන්නවා මේ ආලෝකයට. සැබවින්ම ධ්‍යාන අරමුණේ ඉන්නකොට ධ්‍යානාලෝකය. දැන් මේ විපස්සනාට හැරෙනකොට මේකට කියන්නේ විපස්සනා ආලෝකයවත් ප්‍රඥා ආලෝකය. දැන් ප්‍රඥා ආලෝකයෙන් මේ රූපකයේ තියෙන කොටස් ඔක්කොම කලාප වශයෙන් දකින්න සමර්ථ වෙනවා. ඉතින් හෘද වස්තුවට යොමු කරලා හෘද වස්තුවේ රූප කලාප 6 වෙන් කර ගන්නවා. ඔය වගේ චක්කු වස්තු, සෝත වස්තු, ගාන වස්තු, ජීවා වස්තු මේවා තියෙන රූප කලාප 6 වෙන් කර ගන්නවා. කාය වස්තුවේ රූප කලාප 5ක් තියෙනවා. ඒක වෙන් කර ගන්නවා. ඊට පස්සේ ජඨරාග්නියේ තියෙන ජීවිත නවක රූප කලාපේ බලනවා. ඔය විදිහට ශරීරයේ යම්තා කර්මජ රූප කලාප තියෙනවා නම් ඔක්කොම බලා ගන්නවා. ඊට පස්සේ චිත්තජ රූප කලාප 8 හොයා ගන්නවා. ආහාරජ රූප කලාප, උතජ රූප කලාප සියල්ල දැක ගන්නවා. ආධ්‍යාත්මික සංතානයේ රූප කලාප සියල්ල බලාගෙන තමන් ඇඳගෙන පැළඳගෙන ඉන්න ඇඳුම් පැළඳුම් වල රූප බලනවා. වාඩි වෙලා ඉන්න ආසනය බලනවා. ඉන්න පරිසරයේ ගෙවල් දොරවල් වල ගස් කොළන් වල අවිඥානික රූප දැක ගන්නවා. ඊට පස්සේ සවිඥානික සත්‍ය සංතාන තුල රූප බලා ගන්නවා. මේම ආඥාධික බාහිර වශයෙන් අධ්‍යාත්ම බහිද්දා රූප සියල්ල දැකලා ඊට පස්සේ තමා පුරුදු ධ්‍යාන වලට සමවදින එකින් එකට එක ධ්‍යානෙට සමවැදලා ඉන්න නැගිටලා ඒ ධ්‍යානයේ තියෙන චිත්තචෛතසික ධර්ම කියන ධ්‍යානාංග සහ ඒ ධ්‍යාන ධර්ම ටික වෙන් කර ගන්නවා. ඕම සමයදුණු සීලෝම ධානයන් එකින් එකට අග ඉඳලා මුල දක්වාම ඒවායේ තියෙන චිත්තචෛතසික ධර්මයන් බලලා ඊට පස්සේ මනෝද්වාරික කුසල චිත්ත වීති බලනවා. පංචාද්වාරික කුසල චිත්ත වීති බලනවා.
මනෝද්වාරික අකුසල චිත්ත වීති බලනවා. පංචාද්වාරික අකුසල චිත්ත වීති බලනවා. ජීවිතයේ සිදු වෙච්චි ඒවා ඔක්කොම දැකගත්තන් පස්සේ ආධ්‍යාත්මික නාම ධර්ම දැක්ක වෙනවා. ඊට පස්සේ බාහිර සත්ත්ව සංසාන තුලත් ඕක සංසන්දනය කොට බලනවා. මේ අධ්‍යාත්ම බහිද්දා නාමත් රූපත් සියල්ල දැක්කන් පස්සේ මේක සම්පින්දනය කරනවා. ඒකට කියනවා කලාප සම්මර්ෂණය කියලා. එතකොට අතීත අනාගත රූප කලාප වෙන් කළ නාම රූප පරිග්‍රහණය කරමින් ඊයේ දාස පැවති නාම රූප බලනවා. මෙන්න ඊයේ පෙරේදා ගියේ සතියේ ගියේ මාසයේ ගියේ වසරේ මෙහෙම ගිහිලා මව කුසේ ප්‍රතිසන්දිගත දක්වාම ආලෝකයේ විහිදුවලා නාම රූප පරම්පරාව පැවති ඇති බලනවා. ඒවා දැන් නිරුද්ධයි. ඒව එකක්වත් පේන්නේ නැහැ. නමුත් නුවණින් මේවා අරමුණු කරනවා. ඊළඟට හෙට අනිද්දා ලබන සතියේ ලබන මාසයේ ආදි වශයෙන් දවසින් දවස අන්තිම හුස්ම පොත දක්වාම අනාගතයේ දිහාවටත් මේ පරම්පරාව බලාගෙන යනවා නාම රූප පරම්පරාව. මේ තුන් කාලයට බලලා ඊට පස්සේ තමන් ඕදාස කතන චතුර්ථ ඥාන සමවැදිලා අදිෂ්ඨාන කළ පූර්ව භවයේ චුතිය බලනවා. පූර්ව භවයේ චුතියේ වේලාවේ පැවතිච්ච නාම රූප ධර්ම බලනවා. ඊළඟ චුතියට උඩින් ලැබුණා වූ මරණාසන ජවන් වීතියේ අත්ේ අරමුණ බලනවා. ඔය විදිහට පූර්ව භවයේ දේවල් බලාගෙන මුල දක්වා යනවා. ඒ ආත්මේ ප්‍රතිසන්දිය දක්වා බලනවා. ඒ ආත්මේ මොනවද කරු භාවනාව කියලා සොයා විමසා බලනවා. නොබල බලිය නොහැකි දෙයක් වෙනවා නම් අයම අධ්‍යාන සමයදීලා බලනවා. මේ විදිහට ආත්මාව 4ක් 5ක් ඈතට අතීතයේ දිහා බලාන යනකොට ඒ මොහොතේදී තමන්ගේ సంతානයේ යම්කිසි භාවනාවක් වැඩුවා නම් ඒක අරමුණු වෙනවා. අනාගතයටත් ඔය වගේ බලනවා. සමහර කෙනෙක් හිතනවා මේක මහ පුදුමයක් නේද කියලා. ඇත්ත වශයෙන්ම පුදුමයක් වෙන්න දෙයක් නෑ. මේ මනසේ දියුණුවයි. මේ විදිහට තුන් කාලයේම තියෙන නාම රූප හරියට තේරුම්ගෙන මේවා කොහොමද ඇති වුනේ නැති වුනේ කොහොමද කියලා බලනවා. ඒ සඳහා පටිච්ච සමුප්පාදයේ ක්‍රම දෙකකට අරමුණු කරනවා. පටිච්චසමුප්පාදය අරමුණු කරගෙන යාමේදී හේතුඵල ධර්මයන් පිළිබඳව නිසක වෙනවා. ඊට පස්සේ තමයි සම්වර්තන ඥානියට හැරෙන්නේ පින්නතුනි. ඊටත් පළමුවෙන් කරනවා මේ දැක්කා වූ රූප කලාප එක රූපයක ලක්ෂණ රස පච්චුපට්ඨාන පදත්තාන සියල්ලම එකක් ගානේ සම්මර්ෂණය කරනවා. චිත්තචෛතසිකයන්ගේද ලක්ෂණ රස පච්චුපට්ඨාන පදත්තාන කියන හතර අනුව එකක් ගානේ බලනවා. මේම සියල්ල දැකීමේදී තාම ත්‍රිලක්ෂණයට හැරුණේ නැහැ. මේ දැකීම දක්වා කියනවා නාම රූප පරිච්ඡේද ඥානය කියලා. ප්‍රතිපරිග්‍රහ ඥානයත් උතනම කෙරුණා. ඊට පස්සේ තමයි චත්තාලීස ආකාර මහා විපස්සනාවට අනුව මේ නාම රූපයන් ත්‍රිලක්ෂණයට හරවනවා. එසේ ත්‍රිලක්ෂණයට හැරවීමට කියනවා සම්මර්ෂණ ඥානය කියලා. ඒ සම්මර්ෂණ ඥානය වඩාන යනකොට උද්‍යව්‍ය ඥාන අවස්ථාවේදී ආලෝකය, ප්‍රීතිය, ප්‍රසබ්දිය, අදිමෝක්ෂය, මානසිකාමයේ සිහිය, එවාගෙම වීරිය, එවාගෙම ප්‍රඥාව මේ ආදී දේවල් පහළ වෙනවා. ඒවා ඔක්කොම ත්‍රිලක්ෂණයට හරවන එකයි යෝගාවචරයට ලැබෙන උපදේශය. ඒවා ඇලෙන්නේ බැඳෙන්නේ මම සෝවාන් වුණා මම අසවා ධානය ලැබුවා මම නිවන් දැක්කා කියලා හිතන්නේ ඒවා ලැබෙනකොට බොහෝ දෙනෙක් රැවටෙන ওই ස්ථානේ තමයි. ওই ස්ථානේ ඒ ඔක්කොම ත්‍රිලක්ෂණයට හැරවීමෙන් ඔහු නියම මාර්ගයේ තෝරාගත්තා. ඒකට කියනවා මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියලා. ඊළඟට එතෙන්දීම අරවා ඕකෙම නවතිනවා. කසේ බුදුබාපතානාව කෙනෙක් නම් ඔතන නවතිනවා. අග්‍රශ්‍රාකාදී තනතුරක් බුදු සසුනක පතානාපුයත් ඔතන නවතිනවා. හැබැයි නැතුණා කියලා පිරිනව නෙමෙයි නැවත යෙදෙමින් තමන්ගේ නුවණ දියුණු කරගන්නවා. යම් කිසියකින් මේ ජීවිතයේ සෝවාන් ආදී මාර්ගඵල ලබන්න පතාගෙන ආපු කෙනෙක් නම් ඊට සුදුසු බෝධිපාක් ධර්මයන් පිළිපුන් වී තිබුණා නම් එතෙන්දී තමන්ගේ సంతානයෙහි ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම මෙවැගේ බොජ්ජංග ධර්ම මාර්ගාංග ධර්ම සම්‍යක් ප්‍රදාන වීරිය ඉද්ධිපාද මේවා ශක්තිමත් වෙච්ච වෙලාවේ ඔය සංඛාරුපේක්ඛා ඥානයේ තනතුරුව අනුලෝම ඥානයේ පහළ වෙනවා. අනුලෝම ඥානය කියන්නේ ඇත්තට මාර්ග චිත්ත වියතියේ මුල් අවස්ථාවයි.
මාර්ග චිත්ත වීතිය පහළ වෙනකොට මනෝද්වාරා වර්ජන කියන ක්‍රියාහිතට අනුතුරු පරිකර්ම උපචාර අනුලෝම කියලා සිත් තුනක් පහළ වෙනවා. ඔය සිත් තුනේ තියෙන ඥාණයට තමයි අනුලෝම ශාන්තිය කියලා කියන්නේ. ඒ වගේම සත්‍යානුලෝමික ඥානය කියන්නේ. ඔය සිත් තුنين තමයි අන්තිම විපස්සනාව කරන්නේ. ඔය සිත් තුනේදී තමන්ගේ හිතේ සද්ධා ඉන්ද්‍රිය නම් වැඩියෙන් මුහු කරවා ගින් තියෙන්නේ සංස්කාරයක් නාමයක් හෝ රූපයක් හෝ සංස්කාරයක් අනිත්‍යයි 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 කියලා වැටහෙනවා. තමන්ගේ හිතේ සමාධි ඉන්ද්‍රිය වැඩි නම් එතෙන්දී සංස්කාර දුක්ඛයි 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 කියලා වැටහෙනවා. තමන්ගේ හිතේ ප්‍රඥාව නම් වැඩියෙන් වැටිලා වැඩිලා තිබුණේ එතනට අනත්තයි අනත්තයි කියන මේ මානසිකාරය ඇති වෙනවා. ඊළඟට ගෝත්‍ර භෝ කියලා හිතක් පහළ වෙන එක විදර්ශනා හිතක් නෙමෙයි. මෙතන ඥානීයත කියනවා මාර්ගඥානීයත පළමුවෙන් ඇති වෙන ආවර්ජනා හිත හා සමානයි කියලා. ඒ කියන්නේ නිවන අරමුණු කරනවා. නිවන අරමුණු කරගත කෙලෙස් නසුවා නෙමෙයි. නමුත් එතෙන්දී ගෝත්‍ර භෝසිතට අනතුරුව සෝවාන් මාර්ගසිත පහළ වෙනවා. ඒ සෝවාන් මාර්ගසිතේදී මාර්ගාංග 8ම එකවර වායෝද බලමුලක් වාගේ එකතු වෙනවා. ඊට ඉස්සෙල්ලා මේ විපස්සනා සමථ විපස්සනා අවස්ථාවන්හිදී මාර්ගාංග වැඩුණේ වෙන වෙනමයි. සීලය රකින්නකොට පමණක් සීලය අරමුණු කරගෙන මාර්ගාංග 6ක් වැඩුණා. වෙන වෙන දාන ආදී කුසල කරනකොට වාග්යයි භාවනා කුසල කරනකොට නුවණින් යුතු නම් එතෙන්දී මාර්ගාංග 5ක් පමණක් වැඩෙනවා. ඒ වගේම නුවණින් තොරව යම් කිසි කුසලයක් කරනකොට මාර්ගාංග 4ක් වැඩෙනවා. දැන් අපි මේ කරන සෑම කුසලයකදීම ඔය මාර්ගාංග තමයි හිතේ වැඩෙන්නේ බෝධිපාක් ධර්මයන් සහිතවම. එතකොට මේ මාර්ගාංග ධර්ම අපි මේ කරන නමෝ තස්ස කියවත් මාර්ගාංග වැඩෙනවා. සාදු කියවත් මාර්ගාංග වැඩෙනවා. බුද්ධ පූජාවක් පහනක් දැල්ලුවා සෝඳ දැල්ලුවත් අපි සිහිනුවණින් කරනකොට කුසාසිතේ මාර්ගාංග වැඩෙනවා. කවරෝ කාමාචර කුසලයක් හෝ උපදවන වෙලාවේදී තමන්ගේ සිතේ වැඩෙන්නේ පූර්ව භාග වශයෙන් ওই මාර්ගාංග ධර්ම. ඒ මාර්ගාංග ධර්ම වෙන වෙනම වැඩෙනවා මිසක් එකතු වෙන්නේ කවදාකවත් මේ ලෞකික කුසාසිතේ. ඕවා එකතු වෙලා 8 දෙනාම හරියට බල සම්පන්න සංග්‍රාම සූර වීර යෝධ පිරිසක් එකතු වුණා වගේ මාර්ගසිතේ තමයි එකමුතු වෙන්නේ. එකමුතු වෙලා මේ මාර්ගාංග වලින් කරන වැඩ එක වරටම සිද්ධ කරනවා. ඒ පළමුවෙන්ම කරන්නේ නිර්වාණ ධාතු අරමුණු කිරීමයි. ඊළඟට ඒ නිරෝධ සත්‍ය අරමුණු කරනකොටම දුක්ඛ සත්‍ය අරමුණු කළා වෙනවා. සමුදය සත්‍ය ප්‍රහාණය කළා වෙනවා. මාර්ග සත්‍ය සම්පූර්ණ වැඩුවා වෙනවා. ඔය කියන්නේ සතරාකාර ආර්ය සත්‍ය හතරමේ 8 දෙනා විසින් අරමුණු කරගනු ලැබෙනවා. 3ක්ම අරමුණු කරන්නේ කෘත්‍යාභිසමයේ වශයෙන්, 1ක්ම අරමුණු කරනවා ප්‍රත්‍යක්ෂ වශයෙන්. නිරෝධ සත්‍ය. එතකොට මේ මාර්ග චිත්තක්ෂණේ එකයි. මාර්ග චිත්තක්ෂණේ චිත්තචෛතසික ධර්ම උපරිම ගාන 37ක් පහළ වෙනවා. එයින් 8 දෙනෙක් තමයි මාර්ගාංග වෙන්නේ. ඊළඟ චිත්තයේ ඵල චිත්තයේ බාටපත් වෙනවා. සමහර කෙනෙක් එතන මාර්ගය ලැබලා මාස ගණන් අවුරුදු ගණන් ගිහිලා ඵලය ලැබෙන්නේ කවදාකවත් එහෙම වෙන්නේ නැහැ. මාර්ගයට අනුතුරුවම ඵලය ලැබෙනවා. දැන් පරිකාර්ම උපචාර අනුලෝම ගෝත්‍රම කියලා ලැබුණු 4 කාමාචර ජවන් සිත් 4ක්. පස්වෙනි එක ලෝකෝත්තර මාර්ග ජවන් සිතයි. 6 වෙනි එකයි 7 වෙනි එකයි ලෝකෝත්තර ඵල සිත් 2යි. සෝවාන් මාර්ගයට අනුතුරුව සෝවාන් ඵල සිත් 2යි. ඊළඟට සිත භවංග පතිත වෙනවා. භවංග පතිත වෙච්ච ගමම කිසියම් උනන්දුවක් නැතුවම ප්‍රත්‍යවේක්ෂා වීති අනිවාර්යෙන් පහළ වෙනවා. ඒක මාර්ග නියමයෙන් සිදු වෙන්නේ. ඒ අවස්ථාවේදී තමා ලබාගත් මාර්ගය අසවල් මාර්ගය කියලා මාර්ග චිත්ත වීතිය ප්‍රත්‍යවේක්ෂා කරන චිත්ත වීතිය පෙළියක් යනවා. ඊළඟට ඵලයේ මෙනෙහි කරන චිත්ත වීතිය පෙළියක් යනවා. ඊළඟට තමන් අරමුණු කළ නිර්වාණය අරමුණු කරමින් චිත්ත වේති පේලි 5ක් යන්නේ ඔක්කොම කාමාවචර ජවන්. කාමාවචර ඥාන සංප්‍රයුක්ත ජවන් කුසල ජවන්. ඊළඟට තමන්ගේ හිතේ මෙච්චර කෙලෙස් නැති වුණා කියලා ප්‍රත්‍යවේක්ෂා වීති පහළ වෙනවා. මෙච්චර කෙලෙස් සිතුනේ කියලා ප්‍රත්‍යවේක්ෂා වීති පහළ වෙනවා. ඒ අගින් කියන දෙක ඇතම් කෙනෙකුට ලැබෙන්නේ නැහැ. ඇතම් කෙනෙකුට ලැබෙනවා. ඒ කියන්නේ ධර්මාඥානෙ තියෙන ඇටයක වැටහෙනවා. මේ විදිහට මාර්ග ඵල නිර්වාණ ප්‍රහීන ක්ලේශ ඉතිරි ක්ලේශ ප්‍රත්‍යවේක්ෂා කරනකොට එම යෝගාවචරය තමන් දැනගන්නවා සැබවින්ම මම සෝවාන් මාර්ග ඵලයටපත් වුණා කියලා. ඔය අවස්ථාවමුතියෙන් කෙනෙක් සහතික දෙන්න අවශ්‍ය නැහැ. හැබැයි සෝවාන් මාර්ග ඵලය ලබාගත් යෝගාවචරය හිතන අනේ සාදු සාදු මේ ගුණය අනිත් සියලු දෙනාට ලැබේවා කියලා. හැබැයි හිතනවා කවදාකවත්
මගේ මේ ලබාගත් ගුණේ කාටවත්ම නොයඟ වේවා කියලා හිතෙනවා. කවදාකවත් කියන්නේ නැහැ මම සෝවාන් වුණා කියලා. දැන් අද කාලයේ සමහර කෙනෙක් බොහෝම ප්‍රසිද්ධව කියනවා සෝවාන් වුණා නම් මගෙන් අහන්නයි මම සෝවාන් වෙලා කියලා. කවදාකවත් ඒක සිදු නොවන සිද්ධියක් පින්නතුනි. සෝවාන් ආදී මාර්ගඵල ලැබුව කෙනා මහා නිදානයක් රකින්නා වගේ තමන්ගේ ගුණය ආරක්ෂා කරනවා කියන්නේ නැහැ, අඟවන්නේ නැහැ. එබැවින් තමන්ගේ හිතේ බලවත් අනුකම්පාවක් ඇති වෙන හෝ මේ ලෝක සත්‍යයටද මේ සත්‍ය ලැබේවා කියලා හිතේ මෛත්‍රී කරුණ ඇති වෙනවා. ඊළඟට දැන් සෝවාන් වෙච්ච ආර්යයන් වහන්සේ තමා ඉතිරි මාර්ගඵල ලබන්න හේතු සම්ප්‍රාප්ත වෙනවා නම් අයමත් අර සම්මාසන ඥානයේ පටන් උද්‍යව්‍ය ඥානයේ පටන් විපස්සනා වඩන්න පටන් ගන්නවා. ඒ විපස්සනා ඥානුපරියෙන් වඩාන ඊළඟ මාර්ග චිත්ත වීතිය සකදාගාම මාර්ග චිත්ත වීතිය හැටියට පහළ වෙනවා. එනිස තියෙන්නේ එතෙන්දී ගෝත්‍ර භූ කියන නාමයේ වෙනුවට වෝදාන කියන සිත තමයි පහළ වෙන්නේ. ගෝත්‍ර භූ කියන නම ලැබෙන්නේ සෝවාන් මාර්ගයට මුලින් හිත පමණයි. ඉන්ද්‍රියේ සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ග ඥානයන්ට මුලින් ඇති වෙන සිතට කියන්නේ වෝදාන සිත කියලා. පරිකාරම උපචාන අනුලෝම වෝදාන. ඉතින් මේ විදිහට මාර්ගඵල අනුපිළිවෙලින් යෝගාවචරය ලබනවා ප්‍රතිවේක්ෂාත් ලැබමින්. එතකොට තමයි තමන් අසවල් මාර්ගඵලාභියා කියලා තමන් දැනගන්නේ. එතකොට මේ අවස්ථාවන් බොහෝම දුර්ලභ අවස්ථාවන්. ඒ දුර්ලභය කියන්නේ අද කාලයේ බොහෝ දෙනෙක් මේවා ලබා ගන්න තැති උත්සාහවන්ත වෙනවා. නමුත් ලබා ගන්න බැරිකම තියෙන්නේ අත් වශයෙන් මං හිතනවා බුද්ධ කාලේ නම් උද්ගතිතාඥ පුණ්‍යවන්තෝ හිටිය බණපදයක් ඇසූ කෙනෙක් අධිගම ලබනවා. විපංචිතාඥ උත්තමයෝ හිටිය බණ විස්තර කරනකොට මගඵල නිවන් ලබනවා. නෙయ్య පුජ්‍යයෝ හිටිය ඒතෝ බණ අහලා සීල රැකලා භාවනා වඩලා ඒ ජීවිතයේ අධිගම ලබනවා. දැන් අද කාලේ උද්ගතිතාඥයෝ බොහොම දුර්ලභයි. විපංචිතාඥයෝ දුර්ලභයි. හැබැයි නෙయ్య පුජ්‍යලෝ ඉන්න පුළුවන්. නෙయ్య කියලා කියන්නේ බණ අසලා සීල රැකලා භාවනා අනුපිළිවෙලින් වඩලා අධිගම ලබන්න පුළුවනි. එසේ නමුත් තමන්ගේ බෝධිපාක් ධර්මයන් පරිපූර්ණ වෙලා තියෙන්න ඕන මේ தත්ත්වය සම්පූර්ණ වෙන්න නම්. ඒ කියන්නේ අපි හිතමු තැඹිලි ගහක් හිටේවා, තැඹිලි පැලයක් හිටේවුවා. තැඹිලි පැලේ හිටවපු ගමන් ගෙඩි හට ගන්නෑ, මල් හට ගන්නේ නෑ. මේක අවුරුදු ගණනාවක් තිස්සේ වතුර පොර යොදා ආරක්ෂා කළොත් ඒ අවුරුදු ගාන මේක මෝරලා ගහ ඇදිලා මල් තෙපෙන්න පුළුවන්, ගෙඩි හැදෙන්න පුළුවන්. නමුත් මේ මල් හට ගැනීම, ගෙඩි හට ගැනීම මේ රෝපණය කළ පුද්ගලයාට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක කරන්න පුළුවන් එකම දේ තමයි මේ තැඹිලි ගහ. තැඹිලි ගහ තමයි වැඩිලා මේ මල් හටගන්නේ, ගෙඩි හටගන්නේ. ඒ වාගේ යෝගාවචරයා විසින් කළ යුතු අන්‍යර තැඹිලි ගහක් රෝපණය කළ හදාවඩා ආරක්ෂා කරන පුද්ගලයා වාගේ තමන්ගේ సంతානෙහි මේ බෝධිපාක් ධර්මයන් දිනු කර ගැනීමයි. බෝධිපාක් ධර්මයන් දිනු කරගත්තා නම් ඒ තැනට තමයි යන්දාසක මේ සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් ලෝකෝත්තර අමාමහ නිවන සාක්ෂාත් වෙන්නේ. ඉතින් අපට ඕනකම තියෙන්නේ මේ අර මල්ඵල හට ගන්නවන්න අපට බැරුවා වගේ සෝවාන් මාර්ගඵල අපට උපදවන්න බෑ. අපට පුළුවන්කම තියෙන්නේ සෝවාන් ආදී මාර්ගඵල ලැබෙන වීතියේ ගමන් කිරීම පමණයි. එනිසා අපේ බෞද්ධ යෝගාවචරයන් විසින් ගිහිතේදී හැමදෙනා විසින් අදිෂ්ඨාන කරගන්නට ඕනේ බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා මේ සත්‍තිස් බෝධිපාක් ධර්මයන් පුරලා ආර්ය අෂ්ටාංග මාර්ගයේ වඩලා දසපාරමී සම්පූර්ණ කරලා අනුපිළිවෙලින් මේ සතර මඟඵල නිවන් සුව සාක්ෂාත් කළා. මටත් මගේ මේ ප්‍රතිපත්ති මාර්ගයේ නිවැරදි බැවින් නෛර්යානික බැවින් කවදා හරි මේ ප්‍රතිඵල ලැබෙනවාමයි කියන ස්ථීර විශ්වාසය ඇතිව ප්‍රතිපත්ති පූර්ණේ කිරීමයි අපට තියෙන්නේ. එනිසා දැන් අපි අනුව සලකා සැනසෙන්නට ඕනේ. දැන් අපි මේ උදාර සීලයක පිහිටියාද දවසේ එවැගේම උදේ පටන් මේ වෙනතුරු කෙලෙස් හිතක් පහළ වෙන්නේ නොදී හිත ආරක්ෂා කරගැනීමෙන් පිළිවෙත් වල යෙදුණා. මේ හැම ක්‍රියාවක් වචනයක් සිටිවිල්ලක් පාසාම අපේ సంతాන තුළ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩුණා. ඒ වගේම අපි හැම වෙලකම අධිෂ්ඨාන කරන් දෝන අපට හැට පේන හැම අරමුණේම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන හැටි කුසාසිත පහළ වේවා. අපට කනට ඇහෙන හැම අරමුණකදීම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙනසේ කුසාසිත පහළ වේවා. දඬසෝන දැන වාරයක් ගානේ අපට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන කුසාසිත පහළ වේවා.
දිවට රස දැනෙන හැම වාරයක් ගානේ අපට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන කුසාසිත පහළ වේවා. කායට සැප දුක් වශයෙන් ලැබෙන හැම ස්පර්ශයකදීම අපට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන කුසාසිත පහළ වේවා. හිතට ලැබෙන සෑම අරමුණකදීම අපට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන කුසාසිත පහළ වේවා කියලා දොරටු හයින් අපි අදිෂ්ඨාන කරගන්නට ඕනේ. එසේ අදිෂ්ඨාන කරගෙන අපේ තබන පියවරක් ගානේම කල්ප කෝටි ගණන් සංසාරේ කෙටි කරගෙන ගිහිල්ලා කවදා හරි අපේ බෝධිපාක්ෂික ධර්මයන් මොකුරුවා ඥානං එදාට බණපදයක් ඇසූ කෙනියෝ භාවනාවකට හිත යොදූ කෙනියෝ අනුපෙළයෙන් ධ්‍යාන සමාධි සමාපatti අභිඥා බල පිළිවෙලෙන් දියුණු වෙලා විපස්සනා ඥාන වඩාගෙන ගිහිල්ලා බුදුපසේ බුදුමහරහතන් වහන්සේ අවබෝධ කොට වදාළේ දුක්ඛ සමුදය නිරෝධය මාර්ගී චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් මාර්ගඵල අනුක්‍රමයෙන් අසංඛත ධාතු සංඛ්‍යාත අමා මහ නිවන් සුව සාක්ෂාත් වෙනවා ඒකාන්තයි කියන විශ්වාසයෙන් අපි පිළිවෙත් කරමු. දැන් අද මේ 16 පුරා ගන්නාලද උදාර කුසල සම්භාර ධර්මයේ ගෞතම සම්බුද්ධ ශාසනය අරුදු 5000කට වැඩි කලක් නිර්මලව පැවැත්මට හේතු වේවා. සුපේසල ශික්ෂාකාමී ශාසන භාරී සංඝ පිතෘන් වහන්සේලා සහිත බුද්ධ පුත්‍ර සංඝ රත්නයේ බුදු සසුන ආරක්ෂා කරමින් සදාම්මා ලෝකේ ලෝට බෙදා දෙනු පිණිස අප මේ රැස් කරගත් කුසලයේ හේතු වේවා. නමින් පරලෝකයේ ඥාතීන් ආරක්ෂක දෙවියන් හිතා හිතෙමෙදා සෑම සත්නෙත මේ කුසලයේ අමා මහ නිවන් සුව පිණිස වේවා. තම තමන්වත් මෙලොව ජයගෙන පරලොව ජයගෙන සතර ජයගෙන කෙලෙසොන් ජයගෙන බුදුපසේ බුදුමහරහතන් වහන්සේ නිමේ සැනසේ වදාළේ අජරාමර සාන්තාමා මහ නිවන් සුව පිණිස මේ කාන්තෙන් හේතු වේවා වාසනාව වේවා කියා නිවන් සුව ප්‍රාර්ථනා කරමු.